සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් ආයුබෝවන්. අද පෙබරවාරි 14 වෙනිදා. ආදරවන්තින්ගේ දවස. ඉතින් සාම්ප්‍රදායිකව අපි පෙබරවාරි 14 වෙනිදා ගැන කතා කරනකොට Tamanගේ ප්‍රේමවන්තයා හෝ ප්‍රේමවන්තිය ගැන කතා කරන්නට ඒ වගේම ඒ අයුරින් සැමරීමක් සිදු කරන්නට තමයි ලකලෑස්ති වෙලා ඉන්නේ සහ වැඩසටහනක් ගත්තහම ඒ ඔස්සේ කතා කරන මාතෘකාවක් ගැන කතා කරන්න තමයි බොහෝ දෙනෙක් සූදානම් වෙලා ඉන්නේ. නමුත් කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය ලියෝ දිස්ත්‍රික් 306C1 ලියෝ දිස්ත්‍රික් ලියෝ සමාජයේ කොළඹ විශ්වවිද්‍යාලයේ හරි අපූර්ව වැඩසටහන් මාලාවක් සංවිධානය කරනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි ආදරවන්තයා ප්‍රේමවන්තිය කියන පටු අර්ථකථනයෙන් ඔබට ගිහිල්ලා Tamanගේ ස්වාමි පුරුෂයා වෙන්නට පුළුවන්, භාර්යාව වෙන්නට පුළුවන්, සහෝදරයා සහෝදරිය, අම්මා තාත්තා, නංගි මල්ලි, ඒ වගේම යහළුවා හෙළිය වන්නට පුළුවන්. ඉතින් අපි ඒ සියලු දෙනාටම ආදරණීයව ලෙන්ගතුව කටයුතු කරන්නට බාධාවක් වන සමාජයේ කතිකාවතට ලක්වන මාතෘකාවක් තිබෙනවා. ඒ අන් කිසිවක් නෙවෙයි මේ තාරුණ්‍ය වෙලාගෙන තිබෙන මද්ද්‍රව්‍ය වදුර. ඉතින් නිවාරණ ව්‍යාපෘතිය මතින් නිදහස් සෞභාග්‍යමත් දේශයක් නිර්මාණය කරන්නට මේ ලියෝ දිස්ත්‍රික් ලියෝ සමාජයේ කොළඹ විශ්වවිද්‍යාලයේ වැඩසටහන් මාලාවක් සංවිධානය කරන අතරතුර මේ පෙබරවාරි 14 වෙනිදා ආදරවන්තින්ගේ දවසේ ආදරණීයන්ට තවත් ආදරණීය ලෙන්ගතු වන්නට සාකච්ඡාවක් සූදානම් කරනවා. ඉතින් මේ වැඩසටහන් මාලාව ගැන කතා කරොත් ප්‍රථම අධීර ලෙස නාට්‍ය පිටපත් තනකාවලියක් සංවිධානය කරනවා. නාට්‍ය පිටපත් 100කට ආසන්න සංඛ්‍යාවකින් හොඳම නාට්‍ය පිටපත වගේ සාර්ථක වේ ක්‍රියාපෘතිය අවසන් කරනවා මද්ද්‍රව්‍ය නිවාරණය සහ එහි අහිතකර බලපෑම් පිළිබඳව. ඉතින් එයින් අනතුරුව දෙවන අධීර ලෙස අද දිනේදී තමයි මේ සාකච්ඡාව සිදු කරන්නට සූදානම්. මේ සාකච්ඡාවේදී අපි බලාපොරොත්තු වෙනවා මද්ද්‍රව්‍ය නිවාරණය ගැන, එහි අහිතකර බලපෑම් සහ ඒ සියලු දේවල් ගැන කතා කරන්නට අපි සූදානම් කරගත්තා. ඒ සඳහා සම්පත්දායකයෙක්, තරුණ පුද්ගලයෙක්. ඉතින් අපි තවත් කල් වේලා නොගෙන සාකච්ඡාවට ලක් කරමු. ඉතින් මේ සූදානම් වෙන්නේ නිවාරණ මතින් නිදහස් සෞභාග්‍යමත් දේශයක් උදෙසා ලියෝ දිස්ත්‍රික් 306C1 කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජයේ දියත් කරන මේ වැඩසටහන සමගින් සම්බන්ධ වන්නට අද දිනේදී අපේ සාකච්ඡාවට අපි ගෞරවණීයව ආරාධනා කළා ශ්‍රී ලංකා තරුණ ක්‍රියාකාල විචාරයේ ව්‍යාපෘති සම්බන්ධීකාරක කවිඳු ගණේගම සහෝදරයාට. කවිඳු අයබෝවන්. අයබෝවන් චරිත්, මාව ඇහෙනවද? ඇහෙනවා සහ පේනවා. ඉතින් කවිඳු අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා දැන් ෆිසිකලි අපිට ප්‍රායෝගිකව අපිට වෙනදා වගේ වැඩසටහන් සාකච්ඡා පවත්වන්නට බැහැ. ඉතින් Zoom තාක්ෂණය ඔස්සේ අපි virtual platform එකක මේ සාකච්ඡාව පවත්වනවා. ඒ වගේම සියලු දෙනාට නිදහසේ Tamanගේ වැඩ කටයුතු අතරතුර නිවසේ සිට සම්බන්ධ වෙන්නට පුළුවන්. ඉතින් මේ සාකච්ඡාවට Zoom ඔස්සේ ඔබ සියලු දෙනාම සම්බන්ධ වෙන අතරවාරයේ අපිට දැනගන්න ලැබෙනවා පාසල් සිසුන්, ඒ වගේම විශ්වවිද්‍යාල අපේක්ෂක සොයුරු සොයුරියන්, ඒ වගේම විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්, ඒ වගේම සමාජයේ තවත් උදවිය අපිට Facebook මාධ්‍ය ඔස්සේ Facebook නිල Facebook පිටුව Leo Club of University of Colombo Facebook පිටුව සමගින් සම්බන්ධ වෙලා මේ සාකච්ඡාව අසන්නට, ඒ වගේ මේ සාකච්ඡාවෙන් යමක් උකහා ගන්නට ආදරවන්තයින්ගේ දවසේ බොහොම ලෙන්ගතව සූදානම් ඉන්නවා. කවිඳු, කවුද කවිඳු කියන්නේ? අපි ඔබගේ වචන වලින් හඳුන්වලා දෙමු. හරි. මුලින්ම සුබ දවසක් සියලු දෙනාටම. මේ කොරෝනා තත්ත්වයත් එක්ක මේ වගේ විදිහට හරියට ඒක සම්බන්ධ වුණාට සහ මේ ආදරවන්තින්ගේ දිනේට වැදගත් දෙයක් ඉටු කරන්න එකතු වුණාට තරුණ තරුණිය විදිහට ඒකට හදවතින්ම සුබපතන. ඉතින් මම කවිඳු ගණේගම මන්තිසාරහා මන්ත්‍රා පිළිබඳ තොරතුරු මධ්‍යස්ථානයේ එහෙම නැත්නම් ඇඩික් ආයතනයට මම සම්බන්ධ වෙන්නේ 2017. ඒ වගේම ඒ ලෙවල් ඉවර වෙලා වොලන්ටියර් කෙනෙක් විදිහට තමයි මම ඇඩික් එකට එකතු වෙන්නේ. ඊට පස්සේ ඇඩික් එකේ එක ක්‍රියාකාරකම් වල ඉඳලා අපි වොලන්ටියර් විදිහට වැඩ කරලා මේ වගේ ඕගනයිස් කරලා එක දේවල් 2019 මම යෑන් එකට සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ Youth Action Network තරුණ ක්‍රියාකාරී ජාලයට. මේ වෙනකොට යෑන් එකේ ගිය අවුරුද්දේ මම සංවිධායක විදිහට සහ මේ අවුරුද්දේ කෝ-ෆවුන්ඩර්. ඒ කියන්නේ ආරම්භකයෙක් විදිහට වැඩ කරනවා. ඕක තමයි දැනට අපි යෑන් එක විදිහට එක දේවල් කරනවා සහ මම ඉස්සරහට ඒක ගැන කතා කරනවා.
දැනට මං ගැන කවිදු හැදින්නුවොත් අපි සාකච්ඡාව පටන් ගන්නකොටම අපි ඔබේ ආයතනයේ කරන සේවාවන් පිළිබඳව සහ ඔබ ආයතන සමාජයට වෙන සේවය පිළිබඳව පොඩි හැඳින්වීමක් කරමු. යෑන් එක විදිහට අපි යෑන් එක පටන් ගත්තේ 2019 මේ මාසේ හරියටම මේ මාසේ 10 වෙනිදා. ඒ කියන්නේ දැනට අවුරුද්දයි මාස 8ක් විතර ගෙවිලා ගිහිල්ලා. අපි මේක පටන් ගන්නකොට අපි ළඟ හිටියා ලංකාවේ දිස්ත්‍රික්ක 25 දිස්ත්‍රික්කෙට ඩිරෙක්ටර්ස්ලා 3 දෙනා ගානේ ඩිරෙක්ටර්ස්ලා 75 දෙනෙක්ගෙන් එකතු වෙච්ච කට්ටිය. එතකොට මැනේජ්මන්ට් එකේ සභාපති උපසභාපති කියන තනතුරුත් එක්ක මැනේජ්මන්ට් එකේ 6 දෙනයි ඩිරෙක්ටර්ස්ලා 75 දෙනයි සම්පූර්ණ ගාන 81 දෙනෙක්ගෙන් තමයි අපි යෑන් එක පටන් ගන්නේ. යෑන් එක පටන් අරගෙන පළවෙනි අවුරුද්ද ඇතුලේ අපිට වුණා ලංකාවේ ගොඩක් තරුණ ජාලා තියෙනවා සහ තරුණ වැඩ කටයුතු කරන තැන් තියෙනවා. යෑන් එකට අපිට ඕන වුණා ක්‍රියාකාරී තරුණ පිරිසක් එකතු කරගන්න. මෙම්බර්ස්ලා එකතු කරනවට වඩා වැඩක් කරන්න පුළුවන් ලංකාව ඇතුලේ චරිත වගේ බිහි වෙන්න පුළුවන් කට්ටියක් එකතු කරගන්න. ඉතින් අපි ඒකට වැඩ කරා. උදාහරණයක් විදිහට අපි පටන් ගත්ත SDGs වලට මේ සම්බන්ධ වැඩ කරන්න. ඊළඟට මත්ද්‍රව්‍ය නිවාරණය අපේ එක කෑල්ලක්. අපි ඇඩික් එක සම්බන්ධ හින්දා ඇඩික් එකත් එක්ක සම්බන්ධ හින්දා මත්ද්‍රව්‍ය නිවාරණය තමයි අපේ ප්‍රධානම අරමුණ. ඊට අමතරව අපි සමාජයට වැඩ කරනවා. ඒ වගේම කාන්තා සහ ළමා නිදහසට, ඊළඟට පරිසරය වෙනුවෙන්, සතුන් වෙනුවෙන්, ඒ වගේම SDGs වලට, ඊළඟට මේ රටේ ස්ත්‍රී පුරුෂ සමානාත්මතාව, ඊළඟට මේ ජාති ભેදය සම්බන්ධව මේ වගේ හැම ඒරියා එකක්ම යෑන් එක විදිහට අපි කවර් කරනවා. 2020 මේ වෙනකොට අපිට යෑන් එක සම්බන්ධ වෙලා ඉන්න සම්පූර්ණ කවුන්ට් කරන්න පුළුවන් මෙම්බර්ස්ලා 3000ක්. ලංකාව ඇතුලේ අපේ ඩිරෙක්ටර්ස්ලා හදපු සහ ඩිරෙක්ටර්ස්ලාගෙන් පල්ලෙහාට ඉන්න කට්ටිය හදපු එකතු වෙලා හදපු මෙම්බර්ස්ලා කවුන්ට් එක 3000ක් යෑන් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. මේ වෙනකොට ජාතික තරුණ සේවා සභාව, ඒ වගේම තරුණ කටයුතු අමාත්‍යාංශය, ඊට පස්සේ WHO එක, World Health Organization එක, UNDP එක, ඒ වගේම තවත් මේ වගේ හෙල්ත් බියුරෝ එක, මේ වගේ තරුණයන් වෙනුවෙන් එකතු වෙලා තව මේ වගේ ලියෝ සමාජ රොටරැක් ක්ලබ්ස් අපි ඔක්කොම එකතු වෙලා ලංකාවේ ඉන්න කොල්ලෝ ගෙල්ලන්ට අපේ භාෂාවෙන් කිව්වොත් කොල්ලෝ ගෙල්ලෝ හරි ට්‍රැක් එකකට දාගෙන ඉස්සරහට යාළගෙන් රටට නිෂ්පාදනයක් එළියට දාගන්න පුළුවන් විදිහට තත්යකට හදාගන්න එක තමයි යෑන් එකේ අපේ ප්‍රධාන අරමුණ. අපි මේ වෙනකොට ඒකට විවිධ වැඩ කටයුතු කරගෙන යනවා. හරි. කවිදු මං හිතන්නේ ඔබ ආයතනයේ සේවාවන් එක්ක 75කින් පටන් අරගෙන දැන් මං හිතන්නේ 3000කට අධික පිරිසක් සමාජිකින් පිරිසක් ඔබත් සමග ඔබ ආයතනයත් සමග එක්හසු වෙලා එක්රොක් වෙලා ඉන්නවා. මං හිතන්නේ අදත් අපත් සමග මේ සම්බන්ධ වෙලා ඉන්න උදවියට Facebook මාධ්‍ය ඔස්සේ ලියෝ ක්ලබ් අපේ University of Colombo ලියෝ ක්ලබ් Facebook page එකෙන් සහ මේ Zoom තාක්ෂණ ඔස්සේ සම්බන්ධ වෙලා ඉන්න උදවියට මං හිතන්නේ ඇති උනන්දුවක් උද්‍යෝගයක් අපිත් කවිදු වගේ මේ සමාජ සත්කාරයට එකතු වෙනවා කියලා මම හිතන්නේ අපි සාකච්ඡාවේ අන්තිම හරියේදී අපි ඔවුන්ව දැනුවත් කරමු ඔබ ආයතනයට කොහොමද සම්බන්ධ වෙන්නේ කාරණා පිළිබඳව. කවිදු මොකක්ද මේ මත්ද්‍රව්‍යයක් කියන්නේ? අපි එතනින් පටන් ගමු අපි කතාව. මත්ද්‍රව්‍යයක් කියන එක සරලව ගත්තොත් අපි මත්ද්‍රව්‍ය කියපු ගමන් අපිට මතක් වෙන්නේ එක්කෝ කුඩු, නැත්තම් ගංජා, හෙරෝයින්, බාබුල් ඔය මොන හරි දෙයක්. මත්ද්‍රව්‍ය කියන එක සරල නිර්වචනයෙන් තමයි ඇබ්බැහි වෙනසලු ඕනම දෙයක්. ඒක මත්ද්‍රව්‍යයක් විදිහට ගන්නවා. ඒක අපිට මේ අරක්කු සිගරට් වෙන්න පුළුවන්, හෝ වෙනත් මත්ද්‍රව්‍යයක් වෙන්න පුළුවන්, බියර් වෙන්න පුළුවන්, ෆෝන් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි වෙන මොකක් හරි දෙයක් ගේම්ස් වලට වෙන්න පුළුවන්, සත්තුන්ට වෙන්න පුළුවන්. අපි කැමැත්තෙන් කරන දෙයක් සහ අපේ කාලය ගෙවා ගන්න කරන දෙයක් ඕනවට වඩා කරනවා. ඒ කියන්නේ අපේ ජීවිතේ සාමාන්‍ය කටයුතු වලට බාධාවක් වෙන විදිහට අපි අපේ ජීවිතේ කරන එක දෙයක් ඊට වඩා වැඩිපුර කරනවා නම් ඒක ගන්නෙ මත්ද්‍රව්‍යයක් විදිහට. ඒක අපිට හොඳ නැති දෙයක් විදිහට තමයි අපි ගන්න. සරලම නිර්වචනය කිව්වොත්. සරලම නිර්වචනය. අපි කවිමේ නිර්වචනය එක්ක යනකොට දැන් අපි සාමාන්‍යයෙන් ඇත්තටම මම වුණත් දැනුවත් වෙලා ඉන්න මම වුණත් එච්චර දුරට ගොඩක් වෙලාවට හිතපු නැති අවස්ථා තිබුණා. සරලව අපි වුණත් මත්ද්‍රව්‍යයක් විදිහට සාමාන්‍යයෙන් මත්පැන් එහෙම නැත්නම් මත්පැන් කියන වචනේ පාවිච්චි කරන්නටත් හොඳ නැහැ. මොකද ඒක සාමාන්‍යයෙන් අපේ පූජනීය තත්ත්වයට පත් කරලා කතා කරන්නට හොඳ නැහැ. හරි එතකොට මේ මත් වතුර හරි ඉතින් මේ මත් වතුර අයිස් හෙරෝයින් කොකේන් ඒ වගේ ගොඩක් නම් වලින් කියනවා. එතකොට මේ අපි දැන් කලිනුගේ නිර්වචනයත් එක්ක මේ අපේ කාලේ මිඩංගු කරන කාලේ නාස්ති කරන ඕනවට වඩා ඇලිලා ගැලිලා ඉන්න ඕනම දෙයක් අපිට මේ නිර්වචනය ඇතුළට දාලා කතා කරන්න පුළුවන්.
කවිදු එතකොට මේ මද්‍රව්‍ය වලට යොමු වෙන්නට මොනවා හරි පොදුවේ හේතු කාරණා මොනවද ඔබ ආයතනයත් එක්ක මේ ඔබේ සමාජ අපසරියත් මේ අත්දැකීමුත් එක්ක ඔබ දකින්නේ මොනවද ඒ පොදු හේතු මේවට ඇබ්බැහි වෙන්නට යොමු වන්නට? ප්‍රධාන වශයෙන්ම ගත්තොත් අපි තරුණයොත් එක්ක වැඩ කරනකොට සහ ලංකාවේ ප්‍රදේශත් එක්ක එකතු වෙලා විවිධ වූ තරුණ කණ්ඩායම් එක්ක වැඩ කරනකොට අපිට තේරිච්ච පළවෙනි ප්‍රධානතම හේතුව තමයි එයාලගේ යම්කිසි මානසික මට්ටමක් වෙනස් කරගන්න මොකක් හරි දෙයකට ඇලෙනවා. අපි හිතුවොත් සමහර අය ඉන්නවා ෆෝන් එකේ දැන් අපේ අම්මලා තාත්තලා වුණත් අපි මේ කතා කරනකොට බලනකොට ෆෝන් එක අතේ තියන් හිටපු ගමන් අම්මා වුණත් තාත්තා වුණත් බයිනවා මොකක්ද කරන්නේ දවසම ෆෝන් එකේ ඇයි හොම ඉන්නේ ඒක අපිට තේරෙන්නේ ඒක කරදරයක් වගේ හැබැයි අපි ඉන්නේ දවසම ෆෝන් එක අපිට ඒකෙන් අයින් වෙන්න සමහර අය ඉන්නවා අපි හිතමුකෝ ක්‍රිකට් ගහනවා කියලා ඒකම තමයි එයා ඔෆිසර්ලාවත් ක්‍රිකට් ගහනවා දේවරුත් ක්‍රිකට් ගහනවා ඊළඟට අපි සෙනසුරාදා දවස ගත්තත් ඒගොල්ලන්ගේ වැඩේ තමයි ක්‍රිකට් ගහන්නේ සමහර අය එනවා ට්‍රිප් යනවා ඒගොල්ලෝ විවිධ තැන්වල ට්‍රිප් යනවා සමහර අය ඉන්නවා අරක්කු සිගරට් බොනවා එතකොට මේවා තමයි මේ අපි ඇබ්බැහි වෙන දේවල් කියලා ගමුකෝ හැබැයි මේ ප්‍රධාන හේතුව විදිහට ගත්තොත් මේකේ තියෙන මේක ඇත්තටම අපිට හිතාගත්තු එක තමයි මේක අපිට ඕනේ වින්ද කරන දෙයක් නෙමෙයි පළවෙනිම දේ උදාහරණයකට ගත්තොත් මම අපි සිගරට් වලට කෙනෙක් පුරුදු වෙනවා කියමුකෝ ඔය සිගරට් බොන කෙනා තමන්ගේ ජීවිතේ පළවෙනියටම ඔය සිගරට් එක බොන්නේ තමන්ට ඕනේ හින්දා නෙමෙයි. අපි හිතමුකෝ දැන් එයා මුලින්ම සිගරට් එක බොන්නේ අවුරුදු 17 18 විතර පළවෙනියට ක්ලාස් යන්න ගත්තා. ක්ලාස් යන්න ගියාම ඔය අලුත් යාළුවෝ ටිකක් සෙට් වෙනවා. දන්නේවත් නැති කට්ටියක් ඉන්නේ. හැබැයි මේ කොල්ලට මේ ටීම් එකට සෙට් වෙන්න ඕනේ. ටීම් එකේ කට්ටිය සිගරට් බොනවා. දැන් මෙයා මොකද කරන්නේ? මේ ටීම් එකට සෙට් වෙන්න ඕන නම් මෙයා කරන්නේ මේ සිගරට් බොන කොටට එකතු වෙන එක. ඊට පස්සේ දැන් අනිත් කට්ටිය සිගරට් බොනවා මේකොල්ල සිගරට් එකක් බොන්න යනවා සිගරට් එක බීපු ගමන් ජීවිතේ කවුරු හරිම පුද්ගලෙක් ඕනම කෙනෙක් ජීවිතේ පළවෙනි වතාවට සිගරට් එක බොනකොට ඒ වෙලේ මෙයාට වෙන දේ තමයි කැස්සක් හැදෙන එක මොකද අපිට ශරීරයට හොඳ නැති දෙයක් ඒක එළියට දාන ප්‍රතිපාදේ තමයි කැස්ස හැබැයි මේ කොල්ලා මේ ටීම් එක ඇතුලේ මේ කැස්ස කහින්නේ නැහැ මොකද ඊට පස්සේ ඉතින් එයාට කියන්නේ අපි දන්නවා ටීම් එක ඇතුලේ මොකද්ද බං සිගරට් එකක්වත් බොන්න බැරි කියලා අර වචනේ කියලා මේ ළමයා හැල්ලු කරනවා පස්සේ මොකද කරන්නේ මුවර ටීම් එකේ රැඳෙන්න ඕන හින්දා මේ සිගරට් එක බොනවා සිගරට් එක බීලා තියෙන්නේ මෙයාට ඕන හින්දා නෙමෙයි පළවෙනිම දේ තමයි ගෲප් එකේ රැඳෙන්න මේ සිගරට් බොනවා දෙවෙනියට ගත්තොත් ඕක ඕනම මත්ද්‍රව්‍යයක් නා සිගරට් ඒවා අරක්කු ඒවා බියර් ඒවා ඕනම මත්ද්‍රව්‍යයක් වුණත් මූලික දේ තමයි මේක කොල්ලෙක් වෙන්නවත් සිගරට් එකක්වත් බිව්වේ නැත්තම් කොල්ලෙක්වත් වෙනවද කියලා අහන තැනට ආවට පස්සේ තමයි මේ කොල්ලා කියන්නේ හරි කොල්ලෙක් වෙන්න ඕන නම් සිගරට් එකක් බොන්න ඕන. එහෙම නැතත් ටීම් එකේ රැඳෙන්න ඕන නම් මේ ටීම් එකේ ඉන්න ඕන නම් සිගරට් එකක් බොන්න ඕන. හරි. අපිට තියෙන පළවෙනි ප්‍රශ්නේ තමයි ඒක. ඇයි තමන්ගේ ජීවිතේ තමන් කැමති නැති දෙයක් වෙන කවුරු හරි වෙනුවෙන් ඔයා කරන්නේ? ඒක ෆෝන් එකට වෙන්නත් පුළුවන්. ටීවී එකේ ගොඩාක් ඇඩ්වර්ටයිස්මන්ට් යනවා. මේ පැකේජ් එක දැම්මොත් මේවා හම්බ වෙනවා අපි හිතුව උදාහරණයකට මේ ජාලේ මේක තියෙනවා මේ ජාලේ මෙහෙම තියෙනවා දැන් zoom ආපු අලුතින් මේ ට්‍රෙන්ඩ් එක zoom හින්දා zoom පැකේජස් ගොඩාක් තියෙනවා එක එක ෆෝන්ස් ජාලවල අපි එක එක දේහවට යනවා ඒ වගේ තමයි ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරනවා අපි උදාහරණයකට ගත්තොත් EGP නැතුව කෑම එපා අපි EGP නැතුව කෑම කාලා නැහැනේ එතනට EGP තිබිලා නැහැනේ අපිට කෑම කන්න ෆ්‍රයිඩ් රයිස් එකක් කාපු ගමන් අපිට කොකාකෝලා ඕන වෙනවා. ඒක එහෙම හදනවා ඒගොල්ලෝ. අපි හිතුවත් හොටෙල් එකකට ගිහිල්ලා ෆ්‍රයිඩ් රයිස් එකක් ඕඩර් කරලා මොකක් හරි කෑමක් ඕඩර් කරලා අපි ටේබල් එකේ ඉඳගත්තම ඉස්සරහට අපිට පේන්න තියෙන්නේ කොකාකෝලා ඩීෆ්‍රිජරේටර්. අපිට ඒ වෙලේදී අවශ්‍යතාවයක් නැති වුණත් කොකාකෝලා බොන්න කෑම එක කකා අරක දිහා බලනකොට අපිට ඒ වෙලේ අවශ්‍යතාවය හිතෙනවා ඒක දිහා බලලා නෙමෙයි. අපිට ටීවී එකේදී උගන්වලා තියෙනවා ෆ්‍රයිඩ් රයිස් එකක් කාපුවම කොකාකෝලා එකක් බොන්න ඕනේ. ඒක තමයි තියරිය. ඒ උගන්වපු දේ අතනදී මතක් කරගන්න. අපි යෑන් එක සහ ඇඩික් එක විදිහට මේක තමයි මේ මත්ද්‍රව්‍ය වලට යොමු වෙනවා කියන්නේ. දකින්න ප්‍රධානම හේතුව. තමන්ව පිටින් කෙනෙක් පාලනය කරනවා සහ තමන් පිට කණ්ඩායමකට එකතු වෙන්න සහ මේ පිට කණ්ඩායමක් එකතු වෙලා වැඩ කරන්න තියෙන එකම විකල්පය මේකයි කියන එක කියලා තමන් හිතා ගන්න එක. මේක තමයි තියෙන ප්‍රධානම ප්‍රශ්නේ. අපි දකින්න විදිහ.
ඔව් කවිඳු මම හිතන්නේ බොහොම වැදගත් පැහැදිලි කිරීමක්. අපිට බඩගින්නක් හැදුනහම අපි මොන හරි දෙයක් කෑමක් කනවා. තිබහක් හැදුනහම මොන හරි වතුර ටිකක් බොනවා. හැබැයි මේ අපි යොමු වෙන සිගරට්ටුව වේවා, මත්ද්‍රව්‍ය වේවා, එමත් නැත්නම් මත් වතුර ස්වල්පයක් වේවා අපේ අවශ්‍යතාවයට නෙවෙයි අපි ඒක පරිහරණය කරන්නේ. මේ සමාජයේ යම්කිසි පුද්ගල කාණ්ඩික අවශ්‍යතාවයකට. ඉතින් කවිඳු ඔබ දකින විදිහට ඔබ ආයතනයේ දකින විදිහට ඔබගේ අත්දැකීමක් එක්ක අපි කියමු. කොයි වගේ වයස් කාණ්ඩවල උදවිය මේ සඳහා වැඩිපුර නිරාවරණය වෙන්නේ? මම සංඛ්‍යාලේඛන එක ගත්තොත් මේ අද වෙනකොට මේ දැන් වුණත් දවසකට ලංකාව ඇතුලේ සිගරට් හින්දා සිගරට් මේ හේතුවෙන් දවසකට 60ත් 65ත් අතර පිරිසක් මිය යනවා. තරුණ වේවා මහලු වේවා වැඩි වියටපත් වේවා ඕනම වයස 65 දෙනෙක්. ඔව් කවින්දු මම චූටි පුංචි බාධා කිරීමක් කරනවා මෙන්න මෙහෙම. මම හිතනවා මේ මෙන්න මෙතන තමයි අපි සාකච්ඡා වැඩිපුර අවධානය යොමු කරන්න ඕන කියලා. කවින්දු මේ මම එක්තරා දවසක මට අහම්බෙන් මිතුරෙක් මුණ ගැහුණා. ඔහු මට කතාවක් කිව්වා යනකොට. ඒ කතාවත් එක්ක මම මේ ප්‍රශ්නේ පොඩි යොමු කරන්න. ඔහු එක්තරා අවස්ථාවක ඉන්නකොට රේඩියෝ එකේ යනවලු සෑම කාන්තාවන් තිදෙනෙකුගෙන් එක් අයෙකුටම මොනවා හරි රෝගයක් මං හිතන්නේ ඔස්ටියෝපොරෝසිස් හරි මොනවා හරි රෝගයක් තියෙනවා. එතකොට එයා ඒක රේඩියෝ එකේ කියනවා අහන් ඉන්න වෙලාවෙ වෙතන කාන්තාව තුන්දෙනෙක් ඉඳලා එක කාන්තාවක් කියනවලු මේ අපි තුන්දෙනාගෙනුත් කාට හරි ලෙඩේ ඇති නේද? ඇයි රේඩියෝ එකේ කියනවා කාන්තාවන් තුන්දෙනෙකුගෙන් එක් අයට කියලා. ඔය කිව්වට ඔය තුන්දෙනෙකුගෙන් එක් අයෙකුට කිව්වට එහෙම නෑ. නැත්තම් එහෙනම් අපි තුන්දෙනාගෙන් එක්කෙනෙකුට තියෙන්න එපා. එතකොට කවින්ද ওই විදිහට සංඛ්‍යාලේඛනත් එක්ක අපි කතා කරනකොට කියනවා දවසකට රියානතුරු වලින් මෙච්චර වෙනනවා මේ සිගරට් වලින් මෙච්චර වෙනනවා. හැබැයි අපි දකින සමාජයේ ওই 65 ගණන් කරගන්නට බෑ. එතකොට සමහර කට්ටිය දෙනවා මේ සංඛ්‍යාලේඛන වලින් බොරු මවපෑමක් කරන්නේ රෝගී වෙලා රෝහල්ගත වුණා වෙන රෝගයකට රෝහල්ගත වුණා අපේ සිගරට් එක පිටින් තමයි දැන් ඕක යන්නේ. ওই විදිහට අර්ථකථනයක් ඉදිරිපත් කරනවා. සාධාරණීකරණය කරමු. සමාජයේ මේ ඇත්ත කොහොමද ඔබ මේ විදිහට පැහැදිලි කරගන්නේ? ඒ කියන්නේ වෛද්‍ය වාර්තාවල සහ සංඛ්‍යාලේඛන අනුව මේ ගාන තියෙනවා. දැන් අපිට හිතෙනවානේ දැන් දවසකට 60ත් අපි හිතමුකෝ 65යි කියලා. 65ක් දවසකට මැරෙනවා නම් 65 වැඩි කිරීම 365 තමයි අවුරුද්දකට මැරෙන ගාන. අවුරුදු 5ක් 10ක් යද්දි මේ ලංකාවේ මිනිස්සු හරි ලංකාවේ මිනිස්සු වලින් භාගයක් සිගරට් බොන මිනිස්සුන්ගෙන් භාගයක්වත් ඉවර වෙලා තියෙන්න බෑ මෙහෙම ගියාම. මොකද මැරෙනවනේ. එතකොට ඒකේ ක්‍රියාව තමයි අපි හිතුවොත් දැන් සිගරට් කම්පැනි ඉන්නවා ඩිරෙක්ටර් බෝඩ් එක. ඩිරෙක්ටර් බෝඩ් එකේ 12 දෙනෙක්ගෙන් ඉන්න ඩිරෙක්ටර් බෝඩ් එකක් ඉන්නවා. ඒකේ CEO කියන තනතුර කවදාවත් ලංකාවේ කෙනෙක්ට හම්බෙන්නේ නැහැ. ඒ හම්බෙන්නේ නැත්තේ CTC එහෙම නැත්නම් ලංකා දුම්කොළ සමාගම කියන එක පාලනය වෙන්නේ බ්‍රිතාන්‍ය ඇමරිකානු දුම්කොළ සමාගමේ ශාඛාවක් විදියට. එතකොට 78.2ක කොටස් තියෙන්නේ බ්‍රිතාන්‍ය ඇමරිකානු දුම්කොළ සමාගමේ ලංකා දුම්කොළ සමාගම කියන මේකේ. එතකොට අර වැඩි කොටස් ගන්න හින්දා මං හිතන්නේ ඒක තේරෙනවා ඇති CEO කියන තනතුර හැමතිස්සෙම ඉන්නේ පිට රටට. ලංකාවට නෙමෙයි. මේ ඩිරෙක්ටර්ස්ලාගේ වැඩේ තමයි මේ මැරෙන 60ත් 65ත් අතර ගාණක් අල්ලගන්න ඒගොල්ලෝ මොකක් හරි දෙයක් කරන්න ඕන. ඒගොල්ලෝ ඒකට කරන දේ තමයි මේක CTC එකේ ඩිරෙක්ටර්ස්ලාම කියපු දෙයක්. ඒගොල්ලොන්ගේ මේ දත්ත වාර්තාවල තියෙනවා. අපි කරන්නේ ඒකට දවසකට 80ත් 100ත් අතර ගාණක් එකතු කරගන්න තමයි අපි වැඩ කරන්නේ. ඒගොල්ලෝ කියන්නේ දවසකට 80ත් 100ත් අතර ගාණක් එකතු කරගන්න තමයි මේ දාන කමර්ෂල් කරන්නේ. ඒක කොහොමද කරන්නේ කියනවා නම් ඒගොල්ලෝ අපි අද බලන නාට්‍යයක් ගමුකෝ තරුණ පිරිස. ඔයගොල්ලෝ බලන නාට්‍යයක් ගමුකෝ. හිතමුකෝ හේමල් රණසිංහ ඉන්න නාට්‍යයක් කියලා. නාට්‍යයක් හෝ චිත්‍රපටයක් කියලා. ආදරණීය කතාවක් කියන චිත්‍රපටය ගත්තොත් මේකේ ඒකේ එක කෑල්ලක තියෙනවා ඒකෙන් ඒගොල්ලොන්ගෙන් අපි අධ්‍යක්ෂකරයෙන් අහපුවම එයා කිව්ව දේ තමයි මේක අපි හැදුවේ මේ සිගරට් අරක්කු බිව්වම මිනිස්සෙක්ගේ සාමාන්‍ය ජීවිතේ නැති වෙලා මිනිස්සයා සිය විකල් වගේ තැනකට ඇවිල්ලා අන්තිමට මේ මිනිස්සයාගේ ජීවිතේ නැති වෙන තැනකට එනවා කියලා. ඒ වගේ කතාවක් එයා එතනදී කිව්වේ. අපි උදාහරණයකට ගමු ඊට පස්සේ අපි අහුවා ඉතින් එච්චර ඒක දැන් මේ ෆිල්ම් එකක් හදලා මෙච්චර ලොකු ගාණක් වියදම් කරලා මේ මෙච්චර දේවල් කරලා පෙන්වන්න ඕන දෙයක්ද ඒක අපි කොහොමද ඒක දන්නවනේ කියලා. මෙච්චර ඒක රසවත් කරලා. ඉතින් ඒ වගේ ඊළඟට අපි දකුණු ඉන්දියා සීමාව ගත්තා. ධනුෂ් ඊළඟට අපි බලන කාටුන් ටික ගත්තොත් ඒ හැමදේම අතාරිමුකෝ. අපි බලන කාටුන් ටික ගමුකෝ. අපිට හිතෙනවානේ ඕනම ප්‍රොඩක්ට් එකකට ඕනම භාණ්ඩයකට තියෙනවානේ මේක කාටද විකුණන්නේ කියන එක. ඉලක්කගත කණ්ඩායම. අපි හිතුවොත් සරලම උදාහරණයක් ටූත් පේස්ට් විකුණන්නේ දත් මදින මිනිස්සු.
නැතිනම් නැති කාටවත් ටූත්පේස්ට් අවශ්‍යතාවයක් නැහැනේ. ඒ වගේම සබන් විකුණන්නේ, ඒ වගේම බිස්කට් විකුණන්නේ මේ අවශ්‍ය පාරිභෝගික කණ්ඩායම. දැන් සිගරට් අරක් වල පාරිභෝගික කණ්ඩායම කොහොමද? අපි මේක එයාලගෙන්ම අහනවා. එක කාලයක බ්‍රිතාන්‍ය ඇමරිකානු දුම්කල සමාගමේ අධ්‍යක්ෂකවරයෙක්ගෙන් අහනවා BBC පුවත් සේවයේ ඔයාලගේ ඉලක්කගත කණ්ඩායම කවුද? මේ කණ්ඩායමට එයා කියන උත්තරය තමයි තොල් දෙකක් තියෙන හැම කෙනාම අපේ ඉලක්කගත කණ්ඩායමේ ඇතුළත්. තොල් දෙකක් තියෙන හැම කෙනාම. තොල් නැත්තම් මේකෙන් බේරෙන්න පුළුවන්. ලංකාව ඇතුලේ වයස අවුරුදු 16ට වඩා අඩු කණ්ඩායම තමයි මේකේ ඉලක්කගත කණ්ඩායම වෙලා තියෙන්නේ. ඒක කියන්නේ කොහොමද කියනවනම් අපි හිතමුකෝ අපි පොඩි කාලේ සහ මේ දැන් යන පොඩි කාලේ බලන කාටුන් කිහිපයක් මේකට අරගෙන බබාලන්තේ ඊට පස්සේ ගිරිගොර ඇත්තෝ ඊට පස්සේ ඔය කවුද බොයි කියන කාටුන් ටික ගත්තොත් ඒකේ මොනවද වෙන්නේ? කවුද බොයි කියන කාටුන් එක ගන්න ලංකාවේ ප්‍රධානම ලංකාවේ ඉන්න අංක 1 මාධ්‍ය ජාලය. ඒක කවුද බොයි කියන කාටුන් එක ඇත්තටම දකුණු ඇමරිකාවේ ගියපු කාටුන් එකක්. ඒක ද කවුබොයි කියන විදිහක කියන නමින් තමයි ගියේ ඇමරිකාව ඇතුලේ. මේ ඇමරිකාවේ වොෂින්ටන් කියන ප්‍රාන්තේ. ඒ ප්‍රාන්තේ මේ කාටුන් එක මේ මාස 2ක් 3ක් අතර කාලයක් චිත්‍රපටයේ තිරගත් මේ කාටුන් එක තිරගත් වුණාට පස්සේ ඒගොල්ලෝ ප්‍රාන්තයක් විදිහට රිසර්ච් එකක් කරා. රිසර්ච් එකක් කරාට පස්සේ මේ කාටුන් එකේ අනේක නැවැත්තුවා. මොකද ඒගොල්ලොන්ට තේරුණා මේකෙන් ඒ ප්‍රාන්තේ හිටපු ළමයි අවුරුදු 16ට 17ට 15 පිරිමි ළමයි සිගරට් බොන එක වැඩි වුණා. ඒගොල්ලෝ ඒ කාටුන් එකේ අනේක තිරගතින එක නැවැත්තුවා. හැබැයි ලංකාවට මේ කාටුන් එක එනවා. ඇවිල්ලා කවුබොයි කියන නමින් නෙමෙයි එන්නේ. කවුද බොයි කියන නමින් ලංකාව ඇතුලේ මේක ප්‍රචාරය වෙනවා. මේක බලන්නේ ලංකාවේ පොඩිම ළමයි ටිකනේ. අපේ නංගිල මල්ලිලා වගේ වයසේ ඉන්න කට්ටිය. අපිත් බලනවා. වැඩිපුරම බලන්නේ නංගිල මල්ලිලාගේ වයසේ. මේකේ මොකද කරන්නේ? මේ ඉන්න වීරයා. මේ කවුද බොයි කෙනෙක් කියනවා. මෙයා අර ලොක්ක අයියලා 4 දෙනා ඉන්නවා. මෙයාලා යන ගමකට හෝ මේගොල්ලෝ කොල්ල කන දෙයකට ඒගා පැනලා ඒ ගම බේරගෙන මේ අයියලා ටික එලවලා මේගොල්ලන්ව හිරේට දාලා මේ අර ඉන්න වීරයා වගේ. මෙයා අන්තිමටම කරන දේ තමයි මේ අස්සයාගේ පිටේ යන ගම සහ මේ වීර වැඩේ කරලා ඉවරුනාට පස්සේ තුවක්කුවේ තියෙන තුවක්කුව උඩට උස්සලා ඒකේ දුම ටික පිහදලා ඊට පස්සේ සිගරට් එකක් කටේ ගහගන්න. කවුද බොයි කියන එකේ අර තේමා පාටේ අර ඩින් යන ඩිස්ක්‍රිප්ෂන් වීඩියෝ එකේ වුණත් මෙයා ඉන්නේ අස්සයාගේ පිටේ යන්නේ සිගරට් එකක් කටේ තියාගෙන. මේක බලන අපේ පොඩි ළමයි සිගරට් බොන්න පුරුදු වෙන්නේ නැහැ. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ මෙයාගේ මනසට මෙයාගේ ඔළුවට චූටි කාලෙම යනවා පොඩි දෙයක් පොරක් වෙන්න වීරයෙක් වෙන්න සිගරට් බොන්න ඕනේ කියලා. මොකද මේ ඉන්නේ යාගේ වීරයා. එයාගේ ඉන්න චරිතය. කවුද බොයි කියන්නේ යාගේ චූටි කාලේ ඉන්න චරිතයක්. මෙයා චූටි කාලේ මේ අස්සයා පිට යන ගමන් කවුද බොයි වගේ රංගපාලත් පෙන්වන ඇති සාලෙමැද්දේ ගෙදර අයින. මේ චරිතේ අන්තිමටම කරන්නේ සිගරට් බොන එක. එතකොට එයාගේ ඔළුවට යනවා පොරක් වෙන්න වීරයෙක් වෙන්න සිගරට් බොන්න ඕනේ. බබාලන්ති කියන කාටුන් එක ගත්තත් ඒකේ තියෙනවා කිරි බාර් එක. ලංකාවේ කොහෙවත් කිරි බාර් නැහැ. මේ බාර් එක ඇතුලේ වෙන කතන්දර ටික ගත්තොත් මට උදාහරණයකට මතක් වෙනවා අර ගුවන් බබයි තව කෙනෙකුයි යන සංවාදයක්. ගුවන් බබයි බාර් බබයි. මෙතන ඉන්නවා බාර් බබා කියලා. මේ දෙන්න කතා කරන්නේ මේ ගුවන් බබා කිරි බෝතල් බීගෙන යනවා. ගිහිල්ලා බාර් බබා අහනවා ඇයි ඔච්චර බොන්නේ කියලා. එතකොට ගුවන් බබා කියනවා වැඩක් නෑ මට ඒ චරිත මතක නෑ. මේ මට මෙයා කැමති නැති වුණා. ඒකින් හින්දා මේ දුකට තමයි මම මේ ටික බොන්නේ. එතකොට බාර් බබා කියනවා එහෙම දුක නැති වුණා කියලා කොහොම කිරි බීගෙන යන්න එපා. අපි වෙන මොන හරි අලුතෙන් හදපු જાතියක් වමු කියලා තව මොකක් හරි දෙයක් ගෙනත්. මේක කතාව. මේකේ තියෙන කිරි. හැබැයි මේ කතාව කෝකටද සමාන? ගෑල් ළමයා දාලා ගියාම අපේ භාෂාවෙන් කිව්වොත් කෙල්ල දාලා ගියාම අරක්කු බොන්න ඕනේ කියන එකට හරිම සමානයි. සහ බාර් එක ඇතුලේ වෙන පිළිවෙල. බාර් එක තියෙන්නේ කොහොමද? බාර් එකේ කලර්ස් මොනවද? ඒ බාර් කියන එක ගහලා තියෙන අකුරු වල පාට දැක්කොත් ඒක කහ පාටට උඩ අපේ බාර් එකේම පාට තමයි. ඇතුලේ කිරි බෝතල් පිටිපස්සට දාලා තියෙන විදිහ. ගුවන් බබා ඇවිල්ලා කිරි බෝතල් අරන් බොන විදිහ. මේ හැමතිස්සෙම අපේ අර අවුරුදු 5 10 ටීවී එක බලන අපේ චූටි නංගිට මල්ලිට පුරුදු කරනවා බාර් එකක් ඇතුලේ වෙන්නේ මොකද්ද කියන. මේක තමයි මේගොල්ලන්ගේ ස්ට්‍රැටජි. මේගොල්ලන්ගේ ක්‍රියාව. මොකද ලංකාව ඇතුලේ මධ්‍යසහරා දුම්කොළ ආඥා පනතට අනුව 2005න් පස්සේ ලංකාව ඇතුලේ කිසිම වෙලාවක රූපමය හෝ දෘශ්‍යමය මාධ්‍යයකින් මේක ප්‍රචාරණය කරන්න තහනම්.
සරලවම කිව්වොත් පත්තරයක අන්තර්ජාලයේ හෝ ටීවී එකේ අරක්කු සිගරට් ඇඩ් දාන්න බෑ. හැබැයි ඒගොල්ලෝ හරි සූක්ෂමව මේක කරන්න විදියක් හොයාගෙන තියෙනවා. ටීවී එකේ පත්තරේ මේක ප්‍රචාරණය, ඒ කියන්නේ ඩිරෙක්ට් ප්‍රචාරණය වෙන්නේ නැහැ. ඒක අපි දැකලා තියෙනවා. හැබැයි අන්තර්ජාල නම් ඒක වෙනවා. මොකද අන්තර්ජාලයේ වෙන එකේ තව පොඩි පොඩි විංගල යන අවස්ථාවන් තියෙනවා. මොකද ඒක අදාළ මේ නීතිය අදාළ ලංකාවට විතරයි. VPN දාගත්තොත් ඒ නීතිය ලංකාවට අදාළ එකක් නෙමෙයි. ඒකයි අන්තර්ජාලයේ ප්‍රශ්න. හැබැයි ටීවී එකේ වුණත් මේගොල්ලෝ මේ වගේ සූක්ෂම දේවල් පාවිච්චි කරනවා අපේ කොල්ලෝ ගෙල්ලෝ ටික අල්ලගන්න. ඉන්දියාවේ ෆිල්ම් එකක් ගියා වුණත් ධනුෂ් වගේ වෙන්න හිතාගෙන ගමේ සිගරට් බොන කොල්ලෝ ඕන තරම් ඉන්නවා. හේමල් රණසිංහ වගේ වෙන්න හිතාගෙන ගමේ සිගරට් බොන කොල්ලෝ ඕන තරම් ඉන්නවා. හේමල් රණසිංහට හෝ ධනුෂ්ට මේකෙන් සල්ලි හම්බෙනවා. ඒගොල්ලෝ ඒක කියලා තියෙනවා. එක්තරා 2008 අපේ හිටපු ඇඩිකේ හිටපු මඩ කලපුවේ හිටපු කොල්ල පස් දෙනෙක් පොඩි වැඩක් කරා. මේ මාරි ෆිල්ම් එකේ එන කාලේ. මේ දකුණු ඉන්දියාවේ තියෙන මිනිස්සුන්ට කරන්න පුළුවන් නරකම වැඩේ තමයි සිරප් වලින් මාලයක් දාලා බෙල් එල්ලන. අපේ හිටපු මඩ කලපුවේ කොල්ල පස් දෙනා දැනටත් ඒක Facebook වල තියෙනවා සහ සෝෂල් මීඩියා වල. මේ ධනුෂ්ගේ මාරි ෆිල්ම් එකේ තියෙන බෝඩ් එකට සිරප් වලින් මාලයක් දාලා ගිහිල්ලා මඩ කලපුව හන්දිය එල්ලනවා. එල්ලලා කියනවා ධනුෂ්ගේ මාරි ෆිල්ම් එක නවත්තන්න. මේක තමයි මේකෙන් අපේ ඉන්න කොල්ලන්ට සිගරට් බොන්න හිතනවා කියලා නවත්තලා පොඩි පැය භාගයක පොඩි උද්ඝෝෂණයක් වගේ එකක් කරලා මඩ කලපුව ඔරලෝසු කන්නේ මේගොල්ලෝ මේ බඩු ටික මෙහෙම තියලා ගෙදර යනවා. ඕක තමයි කරපු චූටි වැඩ. මේ ලංකාවේ මඩ කලපුව හිටපු කොල්ලෝ පස් දෙනා කරපු වැඩේ ලංකාවේ සෝෂල් මීඩියා වල යනවා, ලංකාවේ වෙබ් නිවුස් එකක් වෙනවා, ඉන්දියාවේ සෝෂල් මීඩියා වලට යනවා, දකුණු ඉන්දියාවේ වෙබ් නිවුස් එකක් වෙනවා. දකුණු ඉන්දියාවේ ඒ වෙනකොට හිටපු සුපිරිම නළුව වෙච්ච ධනුෂ්ට මේකට ඇවිල්ලා උත්තර දෙන්න. ධනුෂ් ස්මෝකින් කියන එකේ චෝම් එකේ ගහලා බැලුවොත් Google චෝම් එකේ එයාගේ මේ වීඩියෝ එක එනවා. ඒක තෙලුගු වලින් තියෙන්නේ. එයා කියනවා මෙතනදී මම මේ චිත්‍රපටයේ සිගරට් බොන දර්ශන වලට රඟපාන්නේ මගේ ඕනකමකටවත් මම සිගරට් බොන කෙනෙක්වත් නෙමෙයි. මේකේ අධ්‍යක්ෂකරයා මට මේක බොනවට සල්ලි දෙනවා කියලා. එයා කියනවා. හේමල් රණසිංහ උනත් ඒ ටික තමයි කිව්වේ අපිට. එයා කිව්වේ මට මේ සිගරට් බොන චරිතය රඟපානවට චිත්‍රපටයේ අධ්‍යක්ෂකරයා හා සිගරට් කම්පැනි අධ්‍යක්ෂකරයා මට සල්ලි දෙනවා. හැබැයි අපේ ගමේ කොල්ලෝ ටික හේමල් රණසිංහ නැති වෙලා දැන් සිගරට් එකක් රුපියල් 65න් රුපියල් 65ක් නැති වෙලා අන්තිමට තමන්ගේ තියෙන ස්වරූපෙත් නැති කරගන්න. ඉතින් මේක තමයි වයස් කාණ්ඩයක් විදිහට ගත්තොත් මේ අවුරුදු 16ට වඩා අඩු කට්ටිය අපිට හැමතිස්සෙම හිතන්නේ අවුරුදු 20 අය වෙන්නේ නැති අවුරුදු 30 අය වෙන්නේ නැති. හැබැයි අවුරුදු 16ට වඩා අඩු අය තමයි සිගරට් අරපු කියන කම්පැනි දෙකේම ටාගට් ගෲප් එක. මොකද මේගොල්ලෝ තමයි ලෝකේ තියෙන එකම කම්පැනිය තමන්ගේ හොඳම පාරිභෝගිකයෝ ටික මරලා දාන. අරක්කු සිගරට් බිව්වම මැරෙනවනේ කවදා හරි. හැබැයි ලෝකෙ කිසිම තැනක හොඳම පාරිභෝගිකයෝ ටික මැරෙන්නේ නැහැ. මේක තමයි එකම දේ. මේගොල්ලෝ ටික කාලයක් ඇදී මේක නවත්ත ගන්න ඕනේ. ඒකින්ද මේක අවුරුදු 40 50 කෙනෙක්ට ප්‍රොමෝට් කරලා වැඩක් නැහැ. මේ අල්ලන්න ඕනේ අවුරුදු 16 15 කෙනාව. මොකද එතකොට තමයි මේගොල්ලන්ගේ තව අවුරුදු 30කට මාකට් එක ඉතුරු වෙන්නේ. අවුරුදු 45 බොහොම ප්‍රසන්න ඒ වගේම සමාජයට වැදගත් වෙන අයුරින් කරපු පැහැදිලි කිරීමක්. කවිදු ගොඩක් අපි නරඹන රූපවාහිනී නාලිකාවල ප්‍රචාරණ වැඩසටහන ඒ වගේම කුඩා දරුවන්ට අපි ආපුතේ මේක බලන්න කියලා දාලා දෙන කාටුන් එකක් බලපුවාම මේ මත්ද්‍රව්‍ය එහෙම නැත්නම් මේ දුම්කොළ නිෂ්පාදන වගේ ප්‍රචාරය කිරීම ඔස්සේ මේ පුංචි මනසට යමක් කාවත්තන දෙයක් තමයි අපි මෙච්චර කල් මේ රූපවාහිනී ගුවන් විදුලියෙන් ඒ වගේම මේ අන්තර්ජාලය තුලින් අපිට සමීප වෙලා තියෙන. ඉතින් සංඛ්‍යාලයක දත්ත ඒ වගේම සජීවී අප හැමෝම කතා කරන දන්න උදාහරණ චරිතත් එක්ක කවිඳු බොහොම ලස්සන පැහැදිලි කිරීමක් කරා. කවිඳු මේ ඔබගේ මේ පැහැදිලි කිරීම අතරතුර කියනවා මේ ආදරයෙන් පරාජය වෙච්ච කෙනෙකු ඒක සනසගන්න ඒ ප්‍රශ්නෙන් මිදෙන්න එන්න ඒ වගේ අවස්ථාවක් අර නිරූපණය කරනවා කියලා අර කිරිහලට ගිහිල්ලා ඒ කතාවේදී. ඉතින් අපි ඇත්තටම දකිනවා සමහරලාට ආදරයෙන් පරාජයලා අපි ප්‍රේමවන්තයන්ගේ දවසේ මේ බොහොම සතුටෙන් සමගියෙන් එහෙම ආදරණීය හැකින් බෙදා හදා ගන්නවා වගේම මේ ආදරණීයන්ගෙන් වෙන්වීම දරා ගන්නට බැරුව පෙබරවාරි 14 වෙනිදා අද මොනහරි පැබෑරුමකට හරි මොනහරි තමන් නිවසේ තනියම හරි මොනවා හරි මත්ද්‍රව්‍යයකට යොමු වෙලා අපි අර ඒක ප්‍රශ්නේ අමතක කරන්න කොහොම අර
කියනවා මෙහෙම මේක බිව්වහමවත් මගේ හිතට සැනසීමක් එයි මට පොඩ්ඩක් රිලැක්ස් වෙන්න ඕනි ඒකින්ද මම පොඩ්ඩක් මේක පාවිච්චි කරනවා වගේ දේවල් සමාජයේ සුලභව කතා බහ දක්වන ප්‍රශ්නයක් ආවනම් ප්‍රශ්නෙන් විදෙන්න. ගෙදර ප්‍රශ්නයක් තියෙනවා නම් චුට්ටක් බීලා යන්න ඕනේ. අන්න එහෙම සමාජයේ තියෙනවා. සාධාරණයිද? අපි ආදරෙන් පැරදෙන එකත් දැන් සමහර අය කියනවා දැන් ඔගේ සරලම කතාව අපි පාවිච්චි කරන වචන බූට් එක කෑවා කියලානේ. සමහර අය කියනවා දැන් මට ඉන්න මාරුයි බං. යා තමන් ඉන්න හොඳම යාළුවට කියනවා. කී යා බං ඉතින් මොකද කරන්නේ? කතන්දර ගොඩ අරකයි මේකයි කතන්දර ගොඩ. දැන් ඕකට රිප්ලයි දෙකක් එනවා. එකක් එයාගේ හිත සනසන කෙනෙක් ඉන්නවා. තව කෙනෙක් ඉන්නවා මොකද්ද බං මෝදෙක් එක මාළුවද? ඒ වගේ අරකද මේකද කියලා එයාගේ අනිත් පැත්තට හදනවා. ඒක සාපේක්ෂ දෙයක්. කෙනෙකුට දුක හිතෙන්න පුළුවන් කෙනෙකුට ඒක ප්‍රශ්නයක් නැති වෙන්න පුළුවන්. ඒක අපි හිතමුකෝ මොකද්ද බං කොල්ලෙක්නේ බෝකි දාලා ගියාට තව එකෙක් එක්ක යාළු වෙන්න පුළුවන් නෙමෙට කියලා. ඒක සාධාරණ උත්තරයක් නෙමෙයි මොකද ඒක සාපේක්ෂ දෙයක්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන. අපි හිතමුකෝ දැන් අර මම පළවෙනියටම ගන්නම් අර ගෙදර ප්‍රශ්නයක් වගේ මොකක් හරි දෙයක් අමතක වෙන්න අරක්කු සිගරට් බොනවා කියන එක ගත්තොත් ඒක බීලා ගියාම මේකට පොඩි දෙයක් වෙනවා. මට මේක අමතක කරන්න තමයි. ගෙදර ප්‍රශ්න, ගෙදර රණ්ඩු, ගෙදර සල්ලි නැහැ, ගෙදර දේවල් කලමනාකරණය වෙලා නැහැ. මේ හැමදේම හින්දා මෙයා මේක තරුණ කට්ටිය නෙමෙයි ගොඩක් මේ තාත්තලා තමයි මේක කරන්නේ. එයාලා ඒක සාධාරණීකරණය කරන්න යනවා. එයාලගේ පුනේ ඒක. ගෙදර මෙහෙම හින්දා තමයි මම බොන්නේ. නැත්තම් මම හොඳට ඉන්නවා. මේක තමයි ඒගොල්ලන්ගේ උත්තරේ. ඒක දෙවිදිහකට ගන්න. මම එකක් ඒක යාගේ නොහැකියාව. ප්‍රශ්නය තමන්ගේ ළඟට අරගෙන ප්‍රශ්නයට උත්තරයක් හොයන්න එයාට තියෙන නොහැකියාව හින්දා එයා ඒක අරක්කු ටිකකට සිගරට් ටිකකට බාර දීලා එයා ඒ ප්‍රශ්نين ගැලවෙන්න. ඒක දෙවෙනි එක. ඇත්තට මෙයා කරන දේ ඒක කිසිම ප්‍රතිඵලයක් නැති දෙයක්. අපි හිතමුකෝ මේ ප්‍රශ්න අමතක වෙන්න මේ අරක්කු බොනවා කියලා. දැන් සමහර අය ඉන්නවා බූට් කාප් එක. අතොත් මේ ගෑන් ළමයි බූට් තිබ්බ හින්දා ගෑන් ළමයි බූටක් තිබ්බ හින්දා බොනවා. අපි බලමුකෝ මේකේ පළවෙනි ටික. දැන් මේ මිනිස්සයා මේගොල්ලා ගෑන් ළමයා බූට තිබ්බ හින්දා කියලා අරක්කු බොනවා. ඒක හරි. දැන් ප්‍රශ්න අමතක වෙන්න තමයි අරක්කු බොන්නේ. ප්‍රශ්න අමතක වෙලා මේ ප්‍රශ්න ඉවර වෙන්න තමයි අරක්කු බොන්නේ. පළවෙනි අරක්කු විදුරුව දාගත්ත ගේමු. මොකද කරන්නේ? මචං මම එයාට තාම ආදරෙයි බං මේකයි කියලා බලන්න ප්‍රශ්නේ අමතක වෙලා නැහැ අමතක කරලත් නැහැ. දීප එක විතරයි වෙලා තියෙන්නේ. පරණ හැල්ල චූට්ටක් පටන් ගන්න. වීදුරු 2ක් 3ක් 4ක් 5ක් දාගනිද්දී මම මේකට මෙච්චර වියදම් කරා මම මෙච්චර ගෙනිච්චා මම මෙච්චර ටොපිලෝකලට අරන් දුනා ගණන් මිනුම් ටික හදාගෙන අර පරණ දේවල් ඔක්කොම කියන. හරි දැන් බීලා ඉවරයි. පරණ දේවල් ටිකක් දැනගෙන ඉවරයි. ඒ ගෑල් ළමයයි අර කොල්ලයි කරපු දේවල් ඔක්කොම ටික අනිත් අය දැනගෙනත් ඉවරයි. අපි හිතමුකෝ මාස 2ක් ගියා කියලා. මාස 2ක් ගිහිල්ලා අපි ටික ඔක්කොම එකතු වෙලා යන වෙඩින් එකට හෝ ෆන්ක්ෂන් එකට හරි මොකට හරි මේ සෙට් එකම එකතු වෙනවා. අවුල තියෙන්නේ මාස 2කට පස්සෙත් මේ යකා බොනවා. බීලා මොකද කරන්නේ? ආයෙමත් අර පරණ හැල්ල තමයි. මචං මේකි මාව දාලා ගියා බං කියලා අර පරණ කලින් මාස 2කට කියපු කතන්දරේ ඒ විදිහටම ආයි කියනවා. දැන් ප්‍රශ්න අමතක වෙන්න අරක්කු බිව්වා නම් ඒ ප්‍රශ්නේ ඉවර වෙලා තියෙනවා. මාස 2කට පස්සෙත් මේ යකාට මේ දේ මතක නම් අරක්කු වලින් කිසිම දෙයක් වෙලා නැහැ. දැන් ඔයා හිතන්නකෝ කාට හරි උත්තරයක් දෙන්න පුළුවන් මේකට ඒක ප්‍රශ්නයක් නෑ ඒ වෙලෙට හරි මට මේක හරියනවා කියලා. එහෙමයි ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඒ අරක්කු බොන වෙලාවේ මට මේ ප්‍රශ්නේ මතක නෑ. යාළුවොත් එක්ක වෙලා අරක්කු ටිකක් බොන වෙලාවේ මට මේ ප්‍රශ්නේ මතක නෑ. හැබැයි මට ඒ වෙලාව තමයි නිදහස ඉන්න පුළුවන් වෙලාව. ඒක වෙන්නේ අරක්කු බොනකොට විතරක් නෙමෙයි. ඒක වෙනවා අපි ෆුට්බෝල් ගහනකොට. දැන් ඔය හිතන්න අරක්කු බොනකොට තව වටෙන් දාපු දේවල් ටිකක් තියෙනවානේ මේ අරක්කු නෙමෙයි මේ දේ කරන්න කියන එකේ කරන හොඳම උදාහරණ තමයි අරක්කු බොන තැන තමයි අරක්කු නිවාරණය කරන්න පුළුවන් හොඳම තැන. මත්ද්‍රව්‍ය නිවාරණය කරන්න පුළුවන් සුපිරිම තැන තමයි බොන තැන. සෙටින් එක. දැන්ක අතින් පයින් ගහලා අරක්කු බෝතලේ කඩනවා. කඩලා එක පේලියට දාගෙන යනවා. දාලා කන්න බොන්න දේවල් තියෙනවා. ඒ ටික කලවම් කරගෙන යනවා. අරක්කු බොන තැන තමයි එකම තැන අපි කඩේට ගිහිල්ලා මේ කොකා කෝලා එකක් ඔය මොකක් හරි ස්ප්‍රයිට් එකක් මොන හරි වෙන જાතියේ බීමක් ඉල්ලනවා මිසක් අපි ගිහිල්ලා සැන්ඩි බෝතලයක් දෙන්න කියන්නේ නැහැ. අරක්කු බොන තැන මේ ඕන දෙයක් සැන්ඩි. මේ ටික කලවම් කරනවා. කන්න බොන්න දේවල් දිනවා මේ ඔක්කොම ටික කරනවා. අරක්කු බොන තැන කවුරු හරි ෆෝන් එක ඔබව හිටියොත් එහෙම එතන අනිත් පැත්තේ ඉන්න යාළුවා මොකද්ද බං බොන්න තැන වලත් ඇවිල්ලා මේ පොඩි තට්ටුවක් දාලා බොන කොටත් ඇවිල්ලා ෆෝන් එක අයින් කරපන් කියලා අයින් කරනවා.
ෆෝන් එක අයින් කරනවා කියන්නේ අපේ ජීවිතේ ප්‍රශ්න වලින් භාගයක් ඉවරයි. ෆෝන් එක පැත්තකට යනවා. තව එකෙක් ඉන්නවා ෆෝන් එක අයින් කරාට දැන් ඌ කල්පනා කරනවා මේ කියනවා මේ ගෙදර යන්නත් ඕනේ. ගෙදර එළවලුත් නැහැ එළවලු ගන්නත් කිව්වා දැන් කඩවලුත් අහලා දැන් මොකද කරන්නේ? හෙට උදේට රුපියල් 2000ක් ඕනේ ඒක කොහොමද හොයාගන්නේ? ප්‍රශ්න ගොඩයි හොඳටම කල්පනා කරනවා. එහා පැත්තේ යාළුවා කනට එකක් ගහලා කියනවා මොකද්ද මම බොන ආපු තැනවත් කොහොම ඉන්න නැතුව කෙලින් මේ බොන වැඩේ කරලා මෙතනින් ඉවර වෙලා ඕන දෙයක් කරපන්. ඊටු ප්‍රශ්න ටිකක් තිබෙනවා. අර කොහොමද දැන් සින්දු කියනවා කොහොම අරප කියනවා ටික කියනවා ඉවර වෙලා දැන් හරි. ඕක තමයි අරක්කු බොනවා කියන එකේ ප්‍රශ්න මතක වෙනවා කියන එකේ සරල දේ. මේක වෙනවා ෆුට්බෝල් ගහද්දි. ෆුට්බෝල් ගහන්න දැනගන්න. අපි යාළුවෝ ටික සෙට් වෙලා හවසට යනවා ෆුට්බෝල් ගහන්න ග්‍රවුන්ඩ් එකකට. ෆුට්බෝල් ගහන්න ඔක්කොම ටික ෂෝට් වල ටික ඇඳගෙන බූට්ස් ටික දාගෙන ග්‍රවුන්ඩ් එකට බහැලා ලයින් එකේ හරි ඩිෆෙන්ස් කරන තැන හරි ඉඳගෙන ওই ප්‍රශ්න කල්පනා කර කර ඉන්න පුළුවන්. බෝලයක් ඇවිල්ලා වැදිලා බෙල්ල ගලවලා යනවා අනිත් පැත්තට. එතනදී තියෙන්නේ කොහොමද පාස් කරගෙන හෝ ඩිෆෙන්ඩ් කරන්නේ හරි ඉස්සරහා ඉන්න කට්ටිය කොහොමද පාස් කරගෙන ඩිෆෙන්ඩර්ස්ලා ටික කපාගෙන ගිහිල්ලා ගෝල් එක ගන්න. හැබැයි කවුරුවත් කියනවද ෆුට්බෝලේ හින්දා මට ප්‍රශ්න මතකුණා කියලා? හැමෝම කියනවා අරක්කු බිව්වම මට ප්‍රශ්න මතක වෙනවා. ඉතින් මේ සංසිද්ධි දෙකම එකයි. මේකේ මේ ෆුට්බෝලෙන් ප්‍රශ්න මතකුණාවත් අරක්කු වලින් ප්‍රශ්න මතකුණාවත් නෙමෙයි. එතන තියෙන පරිසරය. පරිසරයේ අපිට ප්‍රශ්න මතක කරගන්න. ඒ මොහොතට. හැබැයි එතන ෆුට්බෝල් ගහලා හරි අරක්කු බිලා ඉවර වුණාට පස්සේ ඒ ප්‍රශ්නේ ඩබල් වෙලා විතරයි තියෙන්නේ. වෙන දෙයක් වෙලා නැහැ. වෙලා නැහැ. ආදරවන්තයින්ගේ දවසේ අපි පරිසරය වෙනස් කරනවා. අපි බොන බ්‍රෑන්ඩ් එකවත් අපි මම චුට්ට අඩු කරනවත් නෙවෙයි. මං හිතන්නේ නැහැ මොනවාද කවිදු මේ අර සමහරු කියනවනේ එකපාර නවත්තන්න බෑ මම අද ඉඳන් එහෙනම් චුට්ට නවත්තන්නම් කියලා. ප්‍රායෝගිකයිද? පුළුවන්ද එහෙම? නැත්නම් ඔක එකපාර නැවතුවා කියලා මොන හරි වෙනවද? ඒකත් සමහර අයගේ තියෙනවා. ඒ කියන්නේ මේක ගොඩක්ම තියෙනවා හෙරෝයින් වල. හෙරෝයින් නවත්තන්න බෑ මට මේක නවත්තන්න බෑ මේක පිටින්මයි කෙනෙක් නවත්තන්න ඕනේ මේකට රිහැබිලිටේෂන් සෙන්ටර් එකට යන්න ඕනේ මේක මේ හරි භයානක දෙයක් නැවතුත් මැරෙනවා එකපාර නැවතුත් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා මේක ඇත්තටම කම්පැනි එකකින් අපිට දාපු දේවල් තමයි මම අර උදාහරණයකට කිව්වා වගේ දැන් අර අරක්කු බොන තැන වචන ටිකක් තියෙනවනේ පාවිච්චි කරන්න අපි සාමාන්‍යයෙන් දැන් ඉස්පිරිතාලයකට ගිහිල්ලා ડોක්ටර් කෙනෙක්ව හම්බෙලා කියනවා ડોක්ටර් මට ඊයේ හවසේ ඉඳලම මේ වමන යනවා මට මොකක් හරි බෙහෙතක් දෙන්න මේ මට හොඳටම වමන යනවා අපි කියන්නේ නැත්නම් ડોක්ටර් මට ඊයේ රෑ ඉඳලා හොඳටම කබරේ යනවා මට පුළුවන් නම් බෙහෙතක් දෙන්න කියලා ડોක්ටර් කියනවා කබරේ වගේ සත්තු දාන්නේ කොච්චර ලොකු වෙලා උත්මරි වෙලා මැරෙයි පොඩි තලගොයි වුණු කටව වගේ එකක දැම්මනම් ඉවරයිනේ ඉතින් මේ වචනේ කොහොමද ආවේ අරක්කු බොනකොට සාමාන්‍යයෙන් දාන වමනේ අරක්කු බොනකොට කබර යවුනේ කොහොමද? සාමාන්‍යයෙන් අපි බොන බීම එක අරක්කු බොනකොට සැන්ඩි වුනේ කොහොමද? මේ ප්‍රශ්නේ අපි අපේ ඔළුවෙන් අහුවා. අපි අහුවොත් උඹට කවුද කිව්වේ? අරක්කු බොනකොට දාන වමනේ කබරය කියපන් කියලා. ඔය කියනවා මේ යාළුවා තමයි කිව්වේ. මේ යාළුවා කියන එකේ පොඩ්ඩක් ඈතට ගියාම මෙතන ඉන්නවා කෙනෙක්. ඌ තමයි මේ වැඩේ අපිට කරලා තියෙන්නේ. එතන තමයි කම්පැනි තියෙන්නේ. ඒකෙදිම තමයි හෙරෝයින් බොන්න බෑ කියලා හෙරෝයින් නැතුව ඉන්න බෑ දැන් අපි තුමු හෙරෝයින් කියන එකේදී ගත්තොත් මම මේ අපි පාවිච්චි කරන වචනම් භාවිත කරොත් කියනවා සික් එක හැදෙනවා කියලා. කිව්වේ නැත්තම්. අර විනාඩි පැය භාගයක් වගේ හිටපුවම සික් එක හැදෙනවා. ඒ කියන්නේ සික් එක විදිහයි එක කෙනාට එක විදිහ. සමහර අය ගැන වෙලු. සමහර අයට බඩේ ලියන. සමහර අයට සීතලයි. සමහර අයට රස්නී. දැන් අපි රිහැබිලිටේෂන් සෙන්ටර් ගියාම එකම කෙනාගෙන් තමයි හෙරෝයින් අරන් තියන්නේ. එකම හෙරෝයින් එක තමයි යා දෙකට බෙදාගෙන බීලා තියෙන්නේ. හැබැයි පොරවල් දෙකට සික් එක හැදෙන්නේ දෙවිදිහකට. එකට සීතලයි එකට රස්නේ. දෙන්නම එකම හෙරෝයින් තමයි බීලා තියෙන්නේ. සාපේක්ෂයි සහ අවස්ථාවට අනුරූපයි. අන්න ඒක. මෙයා කියනවා මට මේක නවත්ත ගන්න බෑ සික් එක හරි අමාරුයි මේක හරිම දෙයක්. දැන් රිහැබිලිටේෂන් වල කුඩු දෙන්න විදියක් නැහැ නේ. මෙතනදි කරන්නේ පෙන්ඩෝල් චුට්ටක් කඩලා පෙන්ඩෝල් ටික රත් කරලා මේක දෙනවා. දුන්නට පස්සේ හරි සික් එක නැහැ. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි දැන් මුන් දන්නේ නැහැ මුන් දුන්නේ පෙට්‍රෝල් කුඩු කියලා. අපිට තියෙන ප්‍රශ්නේ කුඩු වලින් නම් මේ සික් එක කියන එක හැදෙන්නේ. පෙට්‍රෝල් කුඩු දුන්නම මේක හරියන්නේ කොහොමද? දැන් සමහර අය ඉන්නවා ඔය තොට ළඟ එහෙම නැත්නම් කොටුවේ පැත්තට ගියාම සික් එක කියලා පාරවල් ලයිනේ වෙවුල ඉන්නවා. නිකමට හිතන්නකො පොලිස් මොබයිල් එකක් ඉස්සරහින් නැවතුවා කියලා. එතකොට සික් එක කොහෙන් ගියාද නැහැ. ඇය භාගෙද විනාඩි 45කද ඇයද පොලිස් මොබයිල් එක එතනින් ගිහිල්ලා මීටර 100ක් ගිහිල්ලා ওই පොලිස් මොබයිල් එක අපිට පේන්නේ නැති තැනකට එනකන් ওই සික් එක නැහැ.
ඊට පස්සේ ආයෙ සික් එක තියෙනවා. ඒ කියන්නේ මේ අර හෙරොයින් ටික එකතර අවස්ථාවකදී පැරසිටමෝල් කුඩු වලට සමානයි, තවත් අවස්ථාවක පොලිස් මොබයිල් එකට සමානයි. මොබයිල් එකට සමානයි. සමහර අය දැන් ඔය සමහර පොලිසියා ඉන්නවා ඒගොල්ලෝ දැන් ඔය යන ගමන් ඒගොල්ලන්ට තේරුනොත් ඔය සිස්ටම් එක අවුල් කියලා ඒක තේරෙනවනේ ඒගොල්ලන්ට. තේරිච්ච ගමන් ටිකක් දාගන්නවා වාහනේ ඇතුලේ පොඩ්ඩක් වට දෙක තුනක් එක්කයි යනවා. අර සික් එක කියන එක එනකම්. මේ තාම සැක පිට. දැන් ඔය පොලිස් මොබයිල් එකට දාගත්තු වෙලේ ඉඳලා අර සික් එක තියෙන මනුස්සයාට සික් එක නැහැ. පොලිස් මොබයිල් එකෙන් බැහැලා පොලිස් මොබයිල් එක මීටර 100ක් 250ක් දුර ගිහිල්ලා පේන්නේ නැති තැන වෙනකොටම ආයෙ සික් එක එනවා. එන්නවා. හොඳම උදාහරණයක් ගත්තොත් දැන් උඩු බීලා සික් එක හැදිච්ච මිනිස්සු බණ්ඩාරාගාරයට යනවා. හිරේ කුඩු නැහැනේ. සමහර විට අවුරුදු 5ක් 10ක් හිරේට වෙලා ඉන්නවා. හිරේට වෙලා ඉන්න ටිකේ සික් එක නැහැ. ඒ නැති වෙන්නේ. මොකද ඒගොල්ලෝ දන්නවා හිරේදි කුඩු නැහැ. සික් එක නෙමෙයි ඇඟිලි අතපය කපා ගන්න උනත් මට කුඩු නැහැ. එතකොට මට බොන්න විදිහක් නැහැ. හොයා ගන්නවත් විදිහක් නැහැ. එතකොට හරි. එන අපි ප්‍රශ්නයක් නැහැ. ඔව්. ඒ කියන්නේ පරිසරයේ වෙනස් වුනහම මේ සියල්ලම වෙනස් වෙනවා. එතකොට මේන් මවාපානේ දෙය ඒ කියන්නේ සැබෑවක් නෙවෙයි. කවිඳු මම ඒත් එක්කම මේ මෙන්න මේ වගේ දෙයක් අහන දැන් අපි මේ වැඩසටහන Facebook මාධ්‍ය ඔස්සේ University of Colombo Leo Club Facebook page එකෙන් මුළු මහත් ලෝකයේම සිල් දෙනාම නබනවා මං හිතන්නේ ලංකාවේ කොහොමත් මේ සමාජයේ යම් කිසි උදවියක් මේකට නරඹන මැදිනේ. ඉතින් කවිඳු මේ දැන් අපි මේ ආදරේ විරහව ඔය වගේ දේවල් ඔය ගැන ගොඩක් කතා කරලා අපි හැම වෙලේම කතා කරේ සමාජයේ කතාවන මේ පිරිමි පුද්ගලයා. මම මේ ගෑන් නමයා දාලා ගියොත් මම මේ වගේ දෙයකට. එතකොට අම්මලා තාත්තලා පිරිමි දරුවෙක් ඉන්නකොට අපි පුතාව තමයි මේකෙන් බේරගන්න ඕනේ. එතකොට ගැහැණු දරුවෙක් හිටියොත් ඔබේ අත්දැකීම එක්ක කොහොමද මේ කාන්තාව මේකට යොමු වීම? පිරිමි ළමයි දාලා ගියපුවාම කාන්තාවන් මේ විදිහට බැහි වෙනවා අහලා තියෙනවද? මොකක්ද ඒක ගැන අපි චුට්ටක් ගැන කතා කරමු. ලංකාව ඇතුළේ මේ වෙනකොට අරක්කු සිගරට් පානය සංඛ්‍යා ලේඛන වලට අනුව 0.02යි කාන්තාවන්. ඒක හොඳ තැනක තියෙනවා ඇත්තටම. ඒකනේ අර කාලිකාවේ කාන්තාවන්ට සමතැන වුණේ කියලා. අපේ අම්මට අපේ අක්කට කොහොමද ගෙදර ඇතුලේ සමතැන දෙන්නේ කියලා අපි දන්නවා. ඉතින් හැබැයි මේ සමතැන ඉල්ලුවේ බාර් එකට ගිහිල්ලා අරක්කු ගන්න. ඉතින් එතකොට ඒ සමතැනේ ස්වභාවය සහ ඒගොල්ලන්ගේ අරමුණ මොකක්ද කියලා අපිට තේරෙනවා. ඒ කියන්නේ හොඳට තියෙන තාත්තත් බාර් එකට යනවා අම්මත් බාර් එකට යනවා. සුපිරි. නියම සමතැන එතකොට කියලා වැඩක් නැහැ. ඉතින් ඕක තමයි. ලංකාව ඇතුලේ ඒක සාධනීය සහ සතුටුදායක මට්ටමක කාන්තාවන් පැත්තෙන් ගත්තාම මේක තියෙනවා. අපි බොහොමයක් අර විදිහට මේ ටීවී කමර්ෂල්ස් වලින් වේවා අනිකුත් සමාජයේ මේ දේවල් වලින් ඒවා ආරක්ෂා කරගත යුත්තේ සහ දැනුවත් කර යුත්තේ දෙමව්පියන් සමගින්ම මේ අර ටාගට් ඔඩියන්ස් එක. දැන් තරාකාරයකට දැන් කලින්ද කියපු විදිහට අර තොල් දෙක තියෙන හැම එකනම පරිස්සම් වෙන්න ඕනි. විශේෂයෙන් අර උදවිය පරිස්සම් වෙන්න ඕනි. මොකද උදාහරණයකට ගත්තොත් දැන් මෙතන බියර් වලදී පොඩි කතන්දරයක් කියනවානේ. දැන් බියර් සමාජය ඇතුලේ මතයක් හදලා තියෙනවා බියර් කියන්නේ ගෑනු වීමක් කියලා. ඒකෙන් දේවල් දෙකක් කරනවා. එකක් තමයි අපේ ඉන්න කෙල්ලෝ ටික සහ මේ කාන්තාවන් ටික කියනවා බියර් කියන්නේ ගෑනු වීමක්. ඒකින්ද බියර් වීපල්. මේක එකක්. දෙවැනි එක තමයි බියර් විතරක් බොන අපේ කොල්ලෝ ටික ඉන්නවනේ. මේගොල්ලන්ට කියනවා බියර් කියන්නේ ගෑනු වීමක්. දැන් බියර් නැතුව උඹලා වෙන මොකක් කරේ බීපල්ලා. එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක් අල්ලනවා. ඊළඟට මේක ග්‍රාමීය පරිසරයට වඩා නාගරික පරිසරයට ටිකක් වැඩි. සෝෂල් ඩ්‍රින්කින් කියන එක. ඊළඟට ඔය එක දේවල් එනවා සෝෂල් ඩ්‍රින්කින් කියන එක ඩිරෙක්ට් අරක් වුණ නැතුව ඔය වෙන මොජිටෝ හරි වෙන මොන හරි දෙයක් එනවා. මේ වගේ අර ඊතකලක ඔය කාන්තාවන්ට සමතැන දෙනවා වගේ. දැන් ඇත්තටම පිරිමි කියන සාධකයේ මාකටිං එකේ එක කෑල්ලක් නේ. පිරිමි ටික අල්ලගන්න මොන හරි දේවල් තියෙනවා කම්පැනි. දැන් මේ ලංකාව ඇතුළේ ඉන්න ගෑනු ටික කියන්නේ ගෑනු ළමයි ටික සහ කාන්තාවන් ටික අපේ කෙල්ලෝ ටික අපේ නංගිලා ටික අක්කලා ටික ඒගොල්ලන්ගේ මාකට් එකෙන් අතෑරිච්ච ටික. දැන් ඒගොල්ලෝ ටික ටික වැඩ කරනවා විශේෂයෙන්ම සෝෂල් මීඩියා වල සහ චිත්‍රපටිවල මේ කාන්තාවන්ට අරක්කු සිගරට් කියන එක ප්‍රචාරය කරවන්න. අපි දැන් ගත්තොත් සමහර චිත්‍රපට නිලි සහ සමහර අලුතෙන් එන රැඩිකල් ගණයේ චිත්‍රපට කියන්නේ අපි අර රැඩිකල් චිත්‍රපට 18+ වගේ ඒවා කියොත් එහෙම දැන් 18+ වගේ ඒවත් ඉතින් 18+ නෑ අපි ඇත්තම කතාව ගත්තොත් 18+ කියලා ගහන්න නෙමෙයි
ෆිල්ම් එක හරි Facebook එක හරි මොකක් හරි 18+ කියලා ගහනකොටම ඔක වැඩිපුරම සර්ච් කරන්නේ 18 අඩුවයි තමයි. අර තවත් හොඳ උදාහරණයක් තමයි 21කින් 15ට සිගරට් අලෙවි කරනු නොලැබේ කියන්නේ. මේක ගහන්නෙම හරියටම ඒ උස මට්ටමට එක්ක කැෂියරේ අවුරුදු 15 16 ඕනම කෙනෙක්ට ආවට පස්සේ බලන්න පුළුවන්. හරියටම ඉස්කෝලයක් ඉස්සරහා තියෙන සිගරට් විකුණන කඩේ ගහනවා. ගහපුවම මොකද වෙන්නේ? අර අවුරුදු 15 16 අපේ මල්ලි නැත්තම් ඒ පොඩි ළමයා ඌ අවුරුදු 21 වෙනකන් ඉන්නේ වෙන මොකටවත් නෙමෙයි. සිගරට් එකක්. පොඩි කාලේ ඉඳලා යාට උගන්වලා තියෙනවා අර කාටුන් එකෙන්. සිගරට් බොන්නේ පොරක් සහ ලොකු කෙනෙක්. ඒකයි. ගෑනු ළමයන්ටත් මේක මෙහෙමම තමයි. මේ සෝෂල් ඩ්‍රින්කින් කියන එක සහ මේ වගේ දේවල් වලින් දැන් චුට්ට ගෑනු ළමයන්ට පොළඹනවා. මේක මේ සිගරට් මේ අපි ඒකට සමහර ඒ කල්චර් කෙනුත් පොඩි අවසර දීලා තියෙනවානේ. ගෑනු ළමයා ගත්තොත් ගෑනු ළමයා කියන දේ කියන කෙනා අවසානයෙන් පස්සේ එළියට යන්න හොඳ නැහැ. එයා සාමාන්‍ය පිරිමි ළමයෙක් කරන දේවල් කරන්න බෑ. එයාට සමාජ වැඩවලට යන්න බෑ. ගෑනු ළමයි සමාජ වැඩවලට යනවා කියන්නේ ආපෝ එහෙම නෙමෙයි. ගෑනු ළමයි ඉන්නේ කුස්සියේ. එයාලට තියෙන්නේ උයන පිහින වැඩ ටික බලාගෙන වැඩ ටික කරගෙන ඉන්න එක විතරයි. සමහර පිරිමියන් ඉන්නවා බැන්දර පස්සේ ඔයා වැඩට යන්න ඕනේ නැහැ කියනවා. මේක කම්පැනි පාවිච්චි කරනවා. ගන්න ඔයාලගේ නිදහස. ඔයාලට වැඩට යන්න අයිතියක් තියෙනවා. ඔයාලට සමාජ වැඩ කරන්න අයිතියක් තියෙනවා. ඔයාලට රැයට පාරේ එළියට බහලා ඇවිදින්න අයිතියක් තියෙනවා. ඒකම ගහනවා. ඔයාලට බාර් එකකින් අරක්කු බියර් ගන්න අයිතියකුත් තියෙනවා. ඒ විදිහට අර නිදහස සහ සමානාත්මතාවය කියන එකත් එක්තරා මාකටිං ස්ට්‍රැටජි එකක් විදිහට අපි භාවිතා වෙන කාලයක තමයි ඉන්නේ. කවිඳු ওই විදිහට දැන් ඔය මත්ද්‍රව්‍ය වලට ওই විදිහට යොමු වෙනවා සහ ওই විදිහට ඒ තුල ඉන්වෝල්ව් වෙලා ඉන්නකොට ඒකත් එක්ක නිරත වෙනකොට අහිතකල ප්‍රතිඵල ගොඩක් ගැන මම හිතන්නේ මෙතන යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ඇති කියන්නේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ ඇති අපේක්ෂිත ශිෂ්‍යයෝ ඇති වගේ පාසල් ශිෂ්‍යයෝ ඇති අනන්තවත් රචනා ලියලා ඇති මත්ද්‍රව්‍ය වලට යොමු වීමෙන් සිදුවන අහිතකර බලපෑම් අපි දන්නවා අධ්‍යාපනයට ප්‍රශ්නයක් වෙනවා සෞඛ්‍යයට ප්‍රශ්නයක් වෙනවා පෞරුෂත්වයට ප්‍රශ්නයක් වෙනවා ඒ වගේම මානසික ප්‍රශ්නක රචනා නම් දිගෑරින්ද ලියලා ඇති පිටු ගණන් පොත් ගණන් ලියලා ඇති සිංහලෙන් නේද ඉංග්‍රීසිනුත් ඕකට රචනා මාතෘකාවකට කරුණු ගොනු කරලා ඇති ඒ වගේම පාසලේ උත්සවයකදී සමිතියකදී කතාවකුත් කරලා ඇති දහම් පාසලේදී හරි අපූර්වට ඒ ගැන සංවාද කරලා ඇති ඇත්තටම මේ අහිතකර ප්‍රතිඵල කොහොමද සමාජයට බලපාන්නේ කියන එක ගැන පොඩි හැඳින්වීමක් කරමුකෝ කවිද ඔව් අර කිව්ව කතාව ඇත්තටම වැදගත් කතාවක්. මොකද අපි මේ මත්ද්‍රව්‍ය නිවාරණය කියන එක අහලම ඇති වෙලා තියෙන තැනකට එනවා. මොකද හැම කෙනාම මත්ද්‍රව්‍ය නිවාරණය කැලලක් කරන ඕන දෙයක් දකිනවා. දැන් මුල් කාලේ මම මගේ යාළුවෙක්ට කිව්වොත් එහෙම අපි ඉගෙන ගන්න දේ තමයි සිගරට් වල තියෙන විස රසායන ද්‍රව්‍ය 4000කට අධික ගාණක්. මං අපේ යාළුවෙක්ට කිව්වා මචං සිගරට් බොන්නේ ඇයි බං? ඕකේ විස දාතිම 4000ක් තියෙනවනේ කිව්වා. මේක මට කියපු කතාව තමයි මචං රුපියල් 4000ට විස හරි බං රුපියල් 65ට මේ විස හරි 4000ක් හම්බෙනවනේ. ඒකම සුපිරි එකක්. පැකේජ් එක. අඩු ගානකට පැකේජ් එක. එන කවුද බං අපිට එච්චර අඩු ගානට බඩු දෙන්නේ? ඊළඟට අපි විද්‍යා ප්‍රදර්ශනයකට ගමුකෝ. විද්‍යා ප්‍රදර්ශනයේ තියෙනවා පිළිකාවක් හැදිලා සිගරට් බීලා පිළිකාව ඇතිච්ච පෙනහලක් සහ හොඳ පෙනහලක්. මේක අපි ඇතුලේ තියෙනවා දැකලා නැහැ නේ ඇත්තට. දැන් අවුරුදු මේක මුලින්ම යන්නේ මේ 6 වසරේ කට්ටිය තමයි මේකට යන්නේ. 6 වසරේ ඉන්න පොඩි ඇට්ටර කොල්ලෙක් මේකට මොකද කරන්නේ? පල්ලෙහා ගහලා තියෙනවා. සිගරට් බීපුවම සිගරට් බීලා පිළිකාව ඇතිවෙච්ච පෙනහල. සහ හොඳ පෙනහල. මූමේ ලේබල් දෙක මාරු කරනවා. 7 වසර 8 වසර 9 වසර වෙනකම්ම ලේබල් දෙක මාරු වෙලා තමයි දකින්නේ. ඊළඟට ඔය වගේ මේකේ නිවාරණය මේ නිවාරණය කියන එකේ ඵලදායී සහ ඵලදායී නොවන කියලා කැලේ දෙකක් තියෙනවා. ඵලදායී නොවන නිවාරණය විශ්වාස කරන්න අරක්කු සිගරට් කම්පැනියක් කරනවා. අරක් මත් රකුසා පරදවමු කියනකොටම පොඩි කික් එකක් එනවා අම්මට සිරි. අරක්කු සිගරට් කියන්නේ රකුසෙක්. මේක භයානක දෙයක්. අපේ අය කැමති භයානක දේවල් කරන්න. ඒකනේ CT100 එක 120 යන්නේ. අපේ කොල්ලෝ කෙල්ල ටික. හැන්ඩල් එක දෙදරනවා වැදුනොත් තාප්ප හැන්දින් කියලා දන්නවා. හැබැයි 120ට යනවා මීටරේ කරකවල. අපි කැමති රිස්ක් ගන්න. ඒක අපේ තරුණ ලේවල තියෙන දෙයක්. ඒකම තමයි සමාගම් පාවිච්චි කරන්නේ. සිගරට් බොන එකේ සිගරට් බොන කෙනෙක් අපි කියනවා සිගරට් බොන්න එපා මැරෙයි. වැඩක් නැහැ සිගරට් බොම ඔයාට පිළිකාව හැදිලා වෙනහල් දිය වෙලා ඔයා මැරෙනවා. උදාහරණයකට ගන්නකො අපි කියනවා සිගරට් බොන්න නැති හතර පොයට සිල් ගන්න සහ ආගමික අත්ල ඉන්න දැහැමින් සෙමින් ඉන්න
ගමේ ඉන්න කොල්ලෝ. සිගරට් අරක්කු බොන එක දේවල් කරන ඔය සමාජයටත් වැඩ කරන අර හිමි ඉන්න පාරේ බෝක්කුවේ රස්තියාදු ගහන කොල්ලේ. මේ කොල්ලෝ දෙන්නගේ ගම ඇතුලේ තියෙන අදහස් දෙකක් තියෙනවා. ගමේ මිනිස්සු හිතන්නේ. අවුරුදු 20 ඔයා හිතන්නකෝ මේ හොඳ කොල්ලා මැරෙනවා කියලා වාහනයකට හැප්පිලා යට වෙලා. ඉතින් ගමේ ඉන්න කොල්ලොන්ට හිතෙන දේ තමයි යකෝ සිගරට් බිව්වත් මැරෙනවා. සිගරට් නොබිව්වත් මැරෙනවා. සමහර විට සිගරට් එකක්වත් බොන්නේ නැතුව අවුරුදු 20න් ඔය වගේ මැරෙන්නත් පුළුවන්. ඉතින් බං බීලා මැරෙන එක හොඳයිනේ. මෙතන තියෙන කියන්නේ වචනයටත් කියන්නේ කාල මරණං අකාල මරණං කියලා ඔය වගේ අපි හරි අපූරු සංවාදات ගොඩනගනවා. ඔව්. ඉතින් මෙතන තියෙන ප්‍රශ්නේ මේක නෙමෙයි. මේ බහන කෑල්ලක් තියෙනවා මේක ඇතුලේ. සාමාන්‍යයෙන් අපි කෑම කන්නේ බඩගින්නට. කෑම කෑවට පස්සේ බඩගිනි ඉවර වෙනවා. වතුර බොන්නේ තිබහට. තිබහ ඉවරුණාට පස්සේ වතුර බොන එක නවත්තනවා. හැබැයි අරක්කු සිගරට් බොන්නේ අපි කියනවා අපේ සතුටට. ජොලියට ආතල් එකට දුකට සැපට දුකට හැම දෙයකට. හැබැයි සමහර අය කියනවනේ හොඳ උදාහරණයක් මේ සිගරට් බොන්න බෑ බන් টয়ලට් එකකටවත් යන්නේ නැහැ කියලා. මේ අවුරුදු 2ේදී 3ේදී 5ේදී 10ේදී සමහරකට අවුරුදු 2ේදී 3ේදී දන්නේවත් නැතුව අම්මගේ අතෙත් ගිහිල්ලා අවුරුදු 5 10 15 20 වෙනකන් හොඳට ගිය කට්ටිය. මේ අවුරුදු සිගරට් එක නැතුව මල පහ පිට වෙන්නේ නැති තැනට ඇවිල්ලා. සමාජය මේ තැනටපත් කරලා. ඒ කියන්නේ තමන්ගේ ජීවිතේ තමන්ගේ ගෙදර තමන් හදාගත්තු වැසිකිළිය තමන්ට කරන්න තියෙන නිදහසේම කරන්න තියෙන වැඩි. මම දකින විදිහට ඒක කරන්නත් තව කම්පැනියකට රුපියල් 65 දෙන තරමට වැටිලා නම් අන්න ඒක තමයි මෙතන තියෙන අවුල. වෙන කිසිම අවුලක් නෙමෙයි. නෙවෙයි. හරි. ඉතින් ওই විදිහේ සමාජයේ අහිතකර අපි අර කාණ්ඩ වශයෙන් කතා කරන්න උවමනාවක් නැහැ. අපි ඕනතරම් කතා කරලා තියෙනවා. මේ කවිඳු වගේ තරුණීන් එකතු වෙලා ඔවුන්ගේ අත්දැකීම් එක්ක ඒ තුළින් අර සමාජයේ කතා බහට නොවුණු සහ අවධානය වැඩි වශයෙන් යොමු කළ යුතු අංශ පිළිබඳයි ඉතින් අපි අවධානය යොමු කරන්නේ. කවිඳු මේ වෙනකොට මත් ද්‍රව්‍ය වලට මත් වතුර වලට ඇබ්බැහි වෙලා ඉන්නවා නම් කාට හරි මොන වගේ අංශවලටද ඔහුට යොමු වන්නට පුළුවන්. තමන් ස්වයංව අංශයකට යොමු වෙනවා නම් එහෙමත් නැත්නම් මගේ මිතුරෙක් සම්බන්ධ වෙලා ඉන්න මම කොහොමද ඔහුව යොමු කරන්නේ ඒ වගේ තැනකට. ඔව් අර ප්‍රශ්නෙට කිව්වොත් ඒක සමාජයට බලපාන්නේ කොහොමද කියලා මේ අහුවෙන්නේ තරුණ පිරිස. තරුණ පිරිස කියන්නේ අපේ ලෙඩක් දුකක් නැති ඒ වගේම හොඳට ජවයේ තියෙන හොඳට ක්‍රියාශීලීත්වයේ තියෙන දැනුම තියෙන සහ අදහස් තියෙන තරුණ පිරිස. මේ තරුණ පිරිස තමයි අපේ භාෂාවෙන් කිව්වොත් කෙලවෙන්නේ. ලෝකයේ පිළිගත්තු දෙයක් තමයි රටක තරුණ ජනගහනය වැඩි නම් ඒ රට තමයි දියුණු වෙන්න සුපිරිම රට. ඒක දැන් පෙන්නනවා ඉන්දියාව. කාලයකට කලින් තිබ්බේ ලංකාව. තරුණ ජනගහනය. දැනටත් 151ක තරුණ ජනගහනයක් ලංකාව ඇතුළේ ඉන්නේ. මේ අපේ ශ්‍රමය, මේ අපේ හැකියාව දැනුම නැති වෙන්නේ. ඉතින් මේක අද බරපතල ප්‍රශ්නයක්. අරක්කු සිගරට් විතරක් නෙමෙයි. අරක්කු සිගරට් ප්‍රදාන කරගෙන තරුණයෝ කඩේ යවන ඕනම තැනක. අනිත් ප්‍රශ්නට ආවොත් මොකක්ද මේකට කරන්න පුළුවන් කියලා. මේක පළවෙනි දේ තමයි අපි ඔළුව හදාගන්න ඕනේ සහ ඔළුවේ තියෙන මේ වැරදි අදහස් ඉවත් කරගන්න ඕනේ මේක වෙන කෙනෙක්ම කරන්න ඕනේ කියන එක. මේක Tamanට හරි සරලව කරන්න පුළුවන් දෙයක්. Taman ගෙදර නාන ගමන් කල්පනා කරනවා නම් හරි මම අරක්කු බොන්නේ ඇයි? මම ගංජා බොන්නේ ඇයි? සමහර අය ඉන්නවා ගංජා බිව්වම ඇයි ගංජා බොන්නේ කියලා අහපුවම පොර කියන දේ තමයි මේ මට ගංජා බිව්වම සින්දු කියන්න පුළුවන්. කලාත්මක හැකියාවල් එනවා. මට පාඩම් කරන්න පුළුවන්. මට සිත එකග කරගන්න පුළුවන් ගංජා බිව්වම. ඒගොල්ලෝ ඒකට උදාහරණයක් කියනවා. ගංජා බිව්වම මේ ගායකයෝ ගංජා බීලා තමයි සින්දු කියන්නේ. හැබැයි අපි චුට්ටක් ඇතුළට ගිහිල්ලා හෙව්වොත් මේ විශ්වවිද්‍යාල පිරිස මම හිතනවා මෙතන වැඩි කියලා විශ්වවිද්‍යාල තියෙන පොඩි මතයක් තමයි පාඩම් කරන්න සිත එක තැනක තියාගන්න ගංජා බොනවා කියන්නේ. අපි විශ්වවිද්‍යාලයට ඉන්නේ කොහොමද? අපි පහ වසරේ ශිෂ්‍යත්වයේ පාස් වෙනවා. එහෙම නැත්නම් ෆේල් වෙනවා. ෆේල් වුණාට අපි පහ වසරේ ඉඳලා 6 වසර 7 වසර 8 වසර පාස් කරන් ඇවිල්ලා O level පාස් වෙලා A level පාස් වෙලා මේ කඩේම් ටික ඔක්කොම සම්පූර්ණ කරලා අපි විශ්වවිද්‍යාලයට එනවා. එතකොට අපිට ගංජා වුණාද පාඩම් කරන්න? හැබැයි විශ්වවිද්‍යාලයට ආවට පස්සේ අපිට ඔළුවට දෙයක් දානවා. ඔබට රෑන්ක් එකකට යන්න බෑ, ඔබට බැච් ලොප් වෙන්න බෑ, ඔබට සෙමිස්ටර් එක ගොඩ දාන්න බෑ ගංජා බොන්න නැතුව. මතක හිටින්න. අපි කොහොමත් කරපු දෙයක්, අපි කොහොමත් කරන් ආපු කරපු දෙයක්, අපි හොඳටම ප්‍රැක්ටිස් කරපු දෙයක් කරන්න ආයි මොකටද ගංජා? ඒක සාධාරණයි. විශ්වවිද්‍යාලයටත් එන බැරිම කෙනාව
මතක තියාගන්න අමාරුම කෙනාව අල්ලගෙන මේක ප්‍රොමෝට් කරනවා. මේක කරන් ඉන්නේ සුපිරිම කෙනා. පාඩම් කරන එකෙන් සහ විශ්වවිද්‍යාලයේ බැච් ගෲප් එක හරි ඒ සෙමෙස්ටර් එකේ රෑන්ක් එක දාන කෙනා තමයි කියන්නේ ගංජා ඕනේ පාඩම් කරන්න. ඉතින් ඒ යකාට කොහොමද පාඩම් කරන්න පුළුවන් නේ? ආය අමුතුවෙන් ගංජා ඕනේ නැහැ. දැන් ගංජා හොඳයි නම් ඉතින් පාඩම් කරනවාට මේ අරක්කු වලත් මේක තියෙනවනේ. අරක්කු වල කියනවනේ ඔය මේ පරණ දේවල් මතක් වෙන්න අරක්කු බොනවා කියලා. අපි කියන්නේ පරණ දේවල් මතක් වෙන්න අරක්කු හොඳයි නම් කරන්න තියෙන හරියට සරලම දේ තමයි. කීෂත් ලියන එකට කාලක් දෙනවා. ඕලෙවල් ලියන කෙනාට භාගයක් දෙනවා. ඒ ලෙවල් ලියන එකට බෝතලයක් දෙනවා. ගිහිල්ලා ලියපල්ලා විභාග. පාඩම් කරන්න මුකුත් ඕනේ නැහැ. කෙලින්ම කැම්පස්. කවිඳු ඒ කාරණාව කියවිද මම පුංචි එකතු කිරීමක් කරනවා. දැන් ඔය අරක්කු බීපුවම් පරණ දේවල් මතක් වෙනවා කියන එකෙන් පොඩි වෙන්න මෙහෙම දෙයක් තියෙනවා වෛද්‍ය විද්‍යාත්මකව මම මගේ කියවීමත් එක්ක මම හිතනවා මේ කරුණ ඉදිරිපත් කරොත් මේ අපිත් එක්ක සම්බන්ධ වෙන කීප දෙනා මේ උදවියට මේක හොඳ දෙයක් වෙයි. අපි හිතන්නකෝ දොඩම් රස තියෙන ටොපියක් කෑවක් කියලා. මම දොඩම් රස තියෙන ටොපිය කන ගමන් මොන හරි පුවත්පතක තියෙන මොන හරි දෙයක් ලිපියක් කියවනවා. එතකොට මම ආය වෙලාවක දොඩම් රස දින ටොපියේ කනකොට මට දොඩම් රස මතක් වෙනවා සහ ඒ රසත් එක්ක මම ගත කරපු මොහොත මතක් වෙනවා. අන්න ඒකත් එක්ක ඉතින් අපිට ඔන්න ඔය විදිහ එකක් තියෙනවා. ඔන්න ඕක සාධාරණීකරණය කරනවා මත්ද්‍රව්‍ය වලට. එහෙම කියලා අපිට ඉංග්‍රීසි පේපර් එක ලියන වෙලාවට ටොපි ටිකක් තියාගන්න නිල් පාට ටොපි ටිකක්. ගණන් ලියන වෙලාවට රතු පාට ටොපි ටිකක්. එහෙම කරන්න බෑ. අර සරල වෛද්‍ය විද්‍යාත්මක කරුණ පිටිපස්සේ අර අරක්කු කියන එක ආදේශ කරලා ඒ විදිහට යනවා. ඒකේ යම්කිසි සත්‍යතාවයක් තියෙනවා. හැබැයි ඔකට අරක්කු මෝන නැහැ. අර කවිද කියපු පරිසරය එතනත් වෙනස් වෙනවා. හරි කවිද කොට අවස්ථාව. ඔව් මම කියන්නේ ඒ වගේ එකක්. මේ දේවල් අර වැරදි විදිහට පාවිච්චි කරනවා. අපිට ඕක ගන්න පුළුවන් අර පැව්ලෝ තීරිය. බල්ලගේ තීරිය. සීනුව ගහන වෙලාවට බල්ලා ළඟට ඇවිල්ලා කෑම දෙන තැනට කෑම ඒ කියන්නේ සීනුවට තමයි බල්ලා කෑම එන්නේ. පැව්ලෝ මේක යාගේ බල්ලට දානවා. කෑම දෙන්න කලින් පළවෙනි ටිකේ සීනුවක් ගන්නවා. පළවෙනි දවස්, දෙවෙනි දවස්, තුන්වෙනි දවස්, හතරවෙනි දවස් යනකොට බල්ලා තේරුම් ගන්නවා සීනුව ගහන්නේ මට කෑම දෙන්න. ටිකක් ගියාට පස්සේ පැව්ලෝ කරන්නේ සීනුව ගහනවා කෑම දෙන්නේ නැහැ. හැබැයි බල්ලගේ කටින් කෙලවුනනවා. මේ සරල තියරිය. මේකයි මම කිව්වේ අර සමාගම් අරක්කු සහ සිගරට් සමාගම් ඕනම සමාගමක් මේගොල්ලෝ අපිව ස්ටඩි කරනවා. පුද්ගලයාගෙන් පුද්ගලයාට වයස් කාණ්ඩයෙන් වයස් කාණ්ඩයට අවුරුදු 16 අවුරුදු 26 මේ වෙනකොට හැසිරෙන්නේ කොහොමද? ලංකාව කියන රට හැද. ඒකට අපිත් අපේ උදාහරණ දෙනවා. දැන් අපි හිතනවානේ අපි WhatsApp වල ආරක්ෂිතයි, අපි Facebook වල ආරක්ෂිතයි, අපි Instagram වල ආරක්ෂිතයි කියලා. හැබැයි අපි Facebook එකේ යන ඩෙහයකට අපේ විස්තර ටික දෙනකොට මාක් සකර්බර්ග් දැනගෙන ඉවරයි අපි කවුද අපේ ට්‍රෙන්ඩ් එක මොකක්ද. ඒක තමයි අපි දැන් ඔය සරලම දේ ගත්තොත් අපි ඔය සූත්‍ර 100 කියන එකේ අපි අපේ ප්‍රශ්න ටික පුරවල ඉවරනාට පස්සේ මම කැමති වොච් වලට නම් මම කැමති ඔය අතේ බඳින අරලෝස් වලට නම් අපේ ලැබ් ස්ක්‍රීන් එකේ දකුණු පැත්තේ කෙළවරට කොච්චර නම් ඇඩ්වර්ටයිස්මන්ට් එනවද අතේ බඳින ඔරලෝසු ගැන. එතකොට අපිට හිතෙනවානේ කොහොමද යකෝ මේක උනේ මම කැමති තමයි උනාට මම ගියවත් නැති සයිට් වලට මේක යනවා. අපි තේරුම් ගන්න ඕන දේ තමයි අපි දාන සෙරප්පු දෙකේ ඉඳලා මේ දාන කැප් එක වෙනකම් මේ කරන්නේ අපි කැමති දෙයක් නෙමෙයි කම්පැනියක් විසින් අපි ලව්ව කරවන දෙයක්. අපිට තියෙන එකම දේ තමයි කමක් නැහැ. ඔයා ෆ්‍රයිඩ් රයිස් එක කෑවට පස්සේ කොකා කෝලා එකක් බොන්න. ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔයාට කියන්න කිසිම අයිතියක් නෑ ෆ්‍රයිඩ් රයිස් එකක් කෑවට පස්සේ උණු වතුර බොන එකෙක්ට මොකද්ද බම් ෆ්‍රයිඩ් රයිස් එකක් කාලා උණු වතුර බොනවද කොකා කෝලා බොන එකේ ආතල් එක උඹ දන්නේ නැහැ කියලා කියන්න අයිතියක් නැහැ. මොකද ඒ දෙක ආතල් දෙකක්. ඒ දෙන්න දෙවිදියකට ඇඳිලා ඉන්නේ. සමහර එකයි කියනවා කොකා කෝලා බිව්වම මුකුත් බොන්නේ නැහැ. වතුර ටිකක් බොනවා හිර වෙලා මැරෙන්නේ. ඒක එයාගේ ඇන්ඩිච්ච ලෙවල් එකේ හැටි. ඔයා දැනගෙන හිටියනම් හරි කොකා කෝලා එක ෆ්‍රයිඩ් රයිස් අපි හිතමුකෝ දැන් මම දැන් මෙතන මේ කතාවෙන් පස්සේ අද රැයට කඩේට ගිහිල්ලා ෆ්‍රයිඩ් රයිස් කාලා කොකා කෝලා එක දකින්නවා නෑ මම මේක බොන්නේ නෑ කියලා අහක බලාගෙන බ්ලීප් දාඩිය දාගෙන කකුල් වෙවුලගෙන ඉන්නවා. එහෙම ඉන්න ඕනේ නෑ. ඒක තවත් අවුලක් නේ. ඇයි එහෙම ඉන්නේ? ඇයි අපහසුවෙන් ඉන්නේ? ඔයා කොකා කෝලා එක බොන්න. හැබැයි ඔයා කාටවත් කියන්න එපා මචං ෆ්‍රයිඩ් රයිස් එකක් ආපුවම අනිවාර්යෙන් කොකා කෝලා එකක් බොන්න ඕනේ. ඒක තමයි කික් එක කියලා. ඔයා තේරුම් ගන්න ඉන්න ඕනේ. ඔයා තේරුම් ගන්න ඕනේ ඔයා කම්පැනි එකට ඇන්දිලා කියලා. ඒ ඇති. ඒ කියන්නේ ඒ මට්ටමට ආව කියන්නේ ඇති. ඊට පස්සේ ලෙවල් එකක් තමයි. ඔව්. ඔව් කියන්නේ. ඊට පස්සේ ලෙවල් එක තමයි ඒක වෙනුවට ඒකෙන් ක්‍රියා කරන එක. ඒකෙන් අයින් වෙන්න හදන්නේ. නෑ මේ කරන්නේ මට කම්පැනියක්. මේක අඳ ගන්න හදන්නේ. මම මේක අයින් කරනවා කියන එක වෙන ලෙවල් එකක්. ඒක තමයි දැන් අපි සහ ඕගොල්ලෝ.
මේ බලන කට්ටිය වුණත් මේ ඉන්න Zoom එකේ ඉන්න 100 ගානම උඩ කරන දේ. අපි මේ මෙතනින් එහාට ගිය එකක් කරන්න. මේක සුපිරි එකක්. අරක ඇති. ඔයාට වෙන කාවත් මේකෙන් අයින් කරන්න ඕනේ නැත්නම් අඩුම තරමේ ඔයාවත් දැනගෙන ඉන්න එක තමයි සුපිරිම තැන. හරි. ඉතින් අන්න ඒ විදිහට තමන්ව මේකෙන් මුදවන්න වෙන කෙනෙක්වම ගෙන්න ගන්න ඕන නැහැ. තමන්ට පුළුවන් ස්වයංව තමන්ව නිවැරදි කරගන්න. ඉතින් කවිඳුගේ වචන දෙකේ අදහස් මේ රිහැබිලිටේෂන් සෙන්ටර්ස් ගැන මේ කාලේ කොරෝනා තත්ත්වයක් හින්දා මේ වෙනකොට රිහැබිලිටේෂන් සෙන්ටර්ස් විදිහට කන්දකාඩු සේනපුර තියෙනවා ඩ්‍රග් යූසර්ස් වල. ඒක ඇත්තටම වෙන්නේ ඒක රජයේ දෙයක්. ඒක රජ්‍ය ආයතනයක්. ඒකට සල්ලි අය කරන්නේ නැහැ. ඒක ඇත්තටම තමන්ගේ ගමේ ඉන්න ප්‍රජා පොලිස් ඒකකයට දන්නවුවාම මේ භාවිතා කරන කෙනා කැමති නම් මේක බලෙන් කරන දෙයක් නෙමෙයි. භාවිතා කරන කෙනා මේකට යන්න කැමති නම් ප්‍රජා පොලිස් ඒකකය සහ නාටයක එකතු වෙලා මේ රිහැබිලිටේෂන් වලට යනවා. ඒක ඉන්න කැමති නැත්නම් ඔයාට පෞද්ගලික ආයතනක් තියෙනවා. නම කිව්වොත් මෙතන ප්‍රොමෝෂන් එකක් වගේ දෙයක් වෙනවනේ. පෞද්ගලික ආයතන රාජ්‍ය ආයතන ගැනම හඳුන්වමු. පෞද්ගලික ආයතනක් තියෙනවා ඔයාට යන්න. රාජ්‍ය ආයතන තමයි කන්දකාඩු සහ සේනපුර. මේ වෙනකොට හැබැයි මේ කොරෝනා තත්ත්වයෙන් හින්දා මම හිතන්නේ මේ දෙක පොඩ්ඩක් తాවකාලිකව නවත්තලා තියෙන්නේ මේ ප්‍රශ්නය ඉවර වෙනකන්. හැබැයි ඔයාට ප්‍රජා පොලිස් ඒකකයේ තමයි මෙතන තියෙන හොඳම දැන ප්‍රජා පොලිස් ඒකකයේ කතා කරොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න එපා. ගෙනල්ලා හිරේ දාන්නේ නැහැ, ගාන්නේ නැහැ, මුකුත් කරන්නේ නැහැ. මේ අපි තව එකක් තියෙනවානේ මේ මුම්මා මරයිද කියලා ගෙනිච්චට පස්සේ එහෙම කරන්නේ නැහැ. ඒක ඔයාගේ නීතිමය අයිතියක්. ඔයාට ඒක සැලවෙන්න ඕන නම් මේක හොඳේ ගන්න දෙයියනේ. කාට හරි කියන්න බෑනේ. ප්‍රජා පොලිස් ඒකකයේ සහ පොලිස් ස්ථානාධිපති කියන කෙනාව වරදව පටහ ගන්න එපා මේ දෙන්න දෙන්න. හොඳේ? මේ ප්‍රජා පොලිස් ඒකකයට ගිහිල්ලා මේ සම්බන්ධව කියන්න. කිව්වට පස්සේ ඔයාටම මේකට කවුන්සලර් කෙනෙක් එහෙම නැත්නම් මේ උපදේශක කෙනෙක් ඔයාට සම්බන්ධ කරයි ඔයාගේ තියෙන ප්‍රශ්නේ ඉවර කරගෙන ඒ සම්බන්ධව යන්නේ. ඔයා අවුරුදු 18ට අඩු නම් කන්දකාඩු සේනපුර නෙමෙයි ඔයාව කෙලින්ම පරිවාසයේ තම ළමහා කාන්දා කනශ්‍රේණිය යන පරිවාසයට තමයි දාන්නේ. පරිවාසය කියන්නේ මේ වැරදියට ගන්න එපා අපායක් වගේ මේ ගහලා බැලලා මරලා හදන තැනක් නෙමෙයි. ඒතන ඇත්තටම හොඳයි. ඔයාගේ දේවල් මේ ඔයාගේ තියෙන අඩුපාඩු ටික හදාගන්න සහ එතන තියෙනවා ඔයාගේ දක්ෂතා වර්ධනය කරගන්න. ඔයා කැමති ශ්‍රේෂ්ඨ තියෙනවා නම් ස්වයං රැකියාවල් තියෙනවා නම් ඒවට අවස්ථාවක්. සහ එළියට ආපුවම ඒවට මූල්‍යමය ආධාර දීලා මේ දේවල් ඉස්සරහට ගෙනියන්න තහ මේ වගේ ලොකු ප්‍රොසෙස් එකක් මේක ඇතුලේ තියෙනවා. කිසිම වෙලාවක බය වෙන්න එපා. හැබැයි කියන්න තියෙන අන්තිම එක තමයි මේක ඔයා ඔළුවෙන් හදාගත්තු දෙයක්. මේක ඔයාටම තනියම ගෙදරින් නම් කරන්න පුළුවන්. හරි. කවිඳු මේ මෙන්න මේ තව දෙයක් තියෙනවා මට අහම්බෙන් මතක් වුණේ. අපි මම අහලා තියෙනවා මේ සමහරු දුම්වැටි පාවිච්චි කරනවා. අර සිගරට් එක මේ මම දන්නේ හරි දල්ලනවත් කියලා මෙන්න මෙහෙම අපි මෙහෙම තියන් ඉන්නකොට මේක පත්තු කරගෙන මේක අල්ලගෙන ඉන්නවා. අල්ලගෙන ඉඳලා චුට්ටක් ඒ දුම ආග්‍රහණය මේ උරනවා ඒ දුම උරලා ඊට පස්සේ ආයෙත් තව චුට්ටක් තියාගෙන ඉන්නවා. එතකොට මේ ඔන්න ඕක මට එක්තරා පුද්ගලයෙකු පැහැදිලි කරපු ආකාරයට කියනවා මේ සල්ලි තියෙන මිනිස්සයා මේ සිගරට් එක බොනකොට මේ ඔක්කොම බොන්නේ නැහැ. මේ ඒ බොන තැන් ටිකක් තියෙනවා. ඒ තැන් ටික විතරයි බොන්නේ. එතන මුකුත් ප්‍රශ්නයක් නැහැ කියලා. ඇත්තද මේක? මම මේක උදාහරණයකට ගත්තොත් අපිට ඉස්සර තිබුණා නේද අපි දැන් මේක ගන්නකො අපි KFC ගිහලා චිකන් කෑල්ල කන්නේ කොහොමද? අපි ගෙදර ඉඳලා චිකන් කෑල්ල කන්නේ කොහොමද? KFC ගිහලා චිකන් කෑල්ල කඩාගෙන කටු කඩාගෙන අත දිරාගෙන කට පිටින් අපි කන්නේ නැහැනේ. අපි දුකෙන් වුණත් අමාරුවෙන් වුණත් චුට්ටක් ඉතුරු කරනවා. මොකද තත්ත්වෙට හොඳ නැහැ. අපි අමුතු જાතියන්නේ අපි එක එක දේවල් මේන්ටේන් කරනවා හරිම වෙනස් විදිහකට. අපි ගෙදර චිකන් කන්නේ කොහොමද? KFC ගිහලා කන විදිහට. නෑනේ චිකන් කෑල්ලක් කියන එක හොයාගන්න බැරි වෙන තරමට අපි චිකන් කනවා. ඊළඟට අපි ඔය බීම බිව්වම ෂොප් එකකට ගිහලා බීම් බොන එකයි ගෙදර බීම් බොන එකයි විදිහ දෙකක්. ෂොප් ගෙදර බීම් බොන්නේ බුරුස් ගාලා ගමට වැහෙන්න සද්ද අරගෙන තමාර විල වීදුරුවේ යට තියෙන කුණු ටිකක් උඩට එනවා. තමාර විට තිබුණා. හැබැයි කඩේට ගිහිල්ලා අපි එහෙම කරන්නේ නැහැ චූට්ටක් ඉතුරු කරනවා. මේක තමයි අර කතන්දරේ. කතාව. සිගරට් ඉතින් බොනේ. ඔව් හරි. ඉතින් ඔන්න ඔය විදිහට බොහොම අපූර්ව සංවාදයක් අපිට ගොඩනගන්න හැකියාව තිබුණා. මම හිතන්නේ කවිදුට අපි අන්තිම මොහොතේ අවස්ථාව දෙමු. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ chat box එකට දාන්න. හොඳ සාධනීය ප්‍රශ්නයක් තියෙනවා නම් කවිදු ඒකට පිළිතුරු සපයයි. ඉතින් අවසාන වශයෙන් කවිදු මොනවාද අපි කියමු වගකිය යුතු ශ්‍රී ලාංකිකයෙක් වශයෙන්
මේ මත්ද්‍රව්‍ය උදුර තියෙනවා මේ රටේ වෙලාගත් මත්ද්‍රව්‍ය උදුරක් මේ මත්ද්‍රව්‍ය නිවාරණය සඳහා දායක විය යුතු ආකාර මොනවද අපිට තරුණයෙක් විදිහට ඒයින් දක්වන්න පුළුවන් දායකත්වය කොහොමද ඔබ ආයතනයට සම්බන්ධ වෙනවනම් ඒ කරුණ ටික අපි අවසාන වශයෙන් සමාලෝචනය කරමු. ඔව්. පළවෙනිම දේ තමයි ඔයාට දැන් ලංකාව ඇතුලේ තරුණයෝ විදිහට වැඩ කරන අය ලියෝ ක්ලබ් එක තියෙනවා. කීක ජාති රෝටරැක් ක්ලබ් තියෙනවා. ඊළඟට යෑන් එක තියෙනවා. NYSC එක තියෙනවා. අපි කියන්නේ මේ කොහේ හිටියත් මේ තරුණ ජාලා ඔක්කොම තියෙන්නේ ඔක්කොම අල්ලගෙන තියෙන එකම අරමුණ තමයි ලංකාවේ ඉන්න අපේ කොල්ලෝ කෙල්ලෝ ටික හරි ට්‍රැක් එකට දාගන්නේ. දැන් වැලන්ටයින් එක උදාහරණයකට ගන්න. වැලන්ටයින් සාමවේරණ ක්‍රිස්තුවරු තුන්වන සියවසේ ඔය ඒ රජතුමා කෙනාපු දේ තමයි මේ හමුදාවේ අයට කසාද බඳින්න බෑ. මොකද එයා කරපු සමීක්ෂණයකින් තේරලා තියෙනවා හමුදාවේ කසාද බැඳපුවාම පවුල ගැන හිතනවා එයා යුද්ධෙදී පොඩ්ඩක් පසුගාමී වෙනවා. එතකොට එයා ගෙනාපු මේක තමයි හමුදාවට කසාද බඳින්න බෑ. වැලන්ටයින් සාමවේරණ කරපු දේ තමයි මෙයා හොරෙන් කට්ටියව කසාද බැඳ. පවුල් යුගල 100ක් 200ක් විතර ගානක කෙනෙක් මේ කට්ටියක් මේක මේ වැලන්ටයින් සාමවේරණ මේ කසාද බැඳුවා. රජතුමා මේක දැනගත්තා සහ මේකට ක්‍රියාත්මක වුණා වැලන්ටයින් සාමවේරණ මැරුවා. මේක තමයි ඇත්තටම වැලන්ටයින් කියන එක දවසක් විදියට ගන්න හේතුව. දැන් අපේ කට්ටිය මොකද කරන්නේ වැලන්ටයින් දවසට? වැලන්ටයින් දවසට ඇත්තටම මේ සංඛ්‍යා ලේඛන වලින් තියෙනවා මේ තරුණ සිත් රිදවීම් සිත් බිඳීම් නිසා දවසකට ඒ දවසට විතරක් සියදිවි නසා ගැනීම 1000කට අධික සංඛ්‍යාවක් තියෙනවා. 8400ක් විතර තියෙනවා මේ අවුරුදු 18ට අඩු ළමයි රූම් ගියපු අවස්ථා. අපේ භාෂාවෙන් කියුවා. මේක කම්පැනියක් අරගෙන තියෙන්නේ. අපිම දීලා තියෙන අවස්ථාවක් වැලන්ටයින් දවස කියන්නේ. කවුරු හරි කම්පැනියක්, කවුරු හරි මාධ්‍යයක්, කවුරු හරි සමාජ දාලාවක් අරගෙන මේ වැලන්ටයින් කියන එක දැන් බිස්නස් එකක් කරගෙන තියෙනවා. රූම් වලින් දානවා මේ රූම් එකේ මෙච්චර ගානට අඩුයි මේ රූම් එකේ මෙච්චර ගානට අඩුයි AC non AC කියලා රූම් ටික ප්‍රොමෝට් කරගන්න. ඊට පස්සේ තව කවුරු හරි අපිට වෙන දේවල් ටිකක් දෙන්න හදනවා. අපි මොකද කරන්නේ වැලන්ටයින් දවසට දැන් අපි කිව්වොත් එහෙම මොන්ටිසෝරියක් ළඟට ගිහලා මොන්ටිසෝරියකට ගිහලා වැලන්ටයින් ගැන කතා කරන්න බෑ. ආ වැලන්ටයින් අපිට වැඩක් නැහැ. වැලන්ටයින් කියන්නේ ලොකු අයියලා අක්කල කරන එක. වැලන්ටයින් කියන්නේ ආදරේ සංකේතය නම් කොහොමද වැලන්ටයින් කියන එක පොඩි ළමයින්ට කතා කරන්න බැරි? අපි ට්‍රැක් එක මාරු කරන් ඉන්නේ. අපි පටලවගෙන ඉන්නේ. ආදරය සාපේක්ෂ දෙයක්. ඒක කොල්ලෙක් කෙල්ලෙක් එකතු වෙලා ලිංගිකව හැසිරලා ඉවර වෙන දෙයක් නෙමෙයි. ආදරය ඇති වෙනවා සතුන්ට. ආදරය ඇති වෙනවා ගස්වැල් වලට. ආදරය කියන එක පොඩි ළමයින්ට ඇති වෙනවා. ඒක විවිධාකාරයි. තරුණ තරුණියන් අතරත් ආදරය ඇති වෙනවා. ඉතින් මේක විකුණගෙන කන්න දෙන්න එපා. අපි ඒකයි කියන්නේ හැමතිස්සෙම කොල්ලෙක් කෙල්ලෙක් වුණාම තමන්ව කාටවත් පාලනය කරන්න දෙන්න එපා. ඒක තමයි මේ තරුණ ජාලා ඔක්කොම එකතු වෙලා කරන්න හදන තේ. උදාහරණයකට ගත්තොත් අපි කකුල් දෙකට දාන සෙරප්පු දෙකට තාම කියන්නේ බාට කියලා. බාට කියන්නේ කම්පැනි එක නමක්. හැබැයි අපි කකුල් දෙකට දාන සෙරප්පු දෙකට තාම කියන්නේ බාට කියලා. අපේ ආච්චිලා මගේ ආච්චි වුණා කඩේට ගිහිල්ලා ආච්චිගේ දන්තාලේපේ කියන ටූත් පේස්ට් එක ආච්චි පාවිච්චි කරන්නේ ක්ලෝගාට් වුණාට ආච්චි කඩෙන් ඉල්ලුවේ සිග්නල් කියලා. මේක තමයි කම්පැනි ලෝකේ තියෙන කම්පැනි අපිට ගහපු ගේම්. නව ශ්‍රීලන්තෙන් දොවාගත්තු නැව ශ්‍රීලන්තේ නැවුම් තන බිම්වල නැවුම් එළදෙනුන්ගේ නොවාගත්තු නැවුම් එළකිරි තමයි මේකට දෙන්නේ කියලා කවුරු හරි කෙනෙක් නව ශ්‍රීලන්තයට ගිහිල්ලා කම්පැනි දිහා බලලා ඒ ටික ඔක්කොම කරලා ලංකාවේ මිනිස්සුන්ට ආදරෙන් ඇවිල්ලා මේක බොන්න කියලා කියන්නේ ඇයි කියලා ඔයගොල්ලෝ තේරුම් ගන්න. එතකොට මේක හරියනවා. ඉතින් මේක ඔයාට තනියම කරන්න පුළුවන් දෙයක්. මේ මද්ද්‍රව්‍ය නිවාරණය හෝ මේ ගමට මොකක් හරි වැඩ කරන එක ඔයාට තනියෙන් කරන්න පුළුවන් දෙයක් සහ ඔයාට මේක හරි සරල දෙයක් මේ දේ. යෑන් එකට එකතු වෙන්නේ කොහොමද කියලා බැලුවොත් යෑන් එක අපි දැන් chat box එකේ හරි මේ chat list එකේ දානවා අපේ contact numbers සහ අපේ website එක සහ අපේ Facebook එක යෑන් ශ්‍රී ලංකා අපේ Facebook page එක www.yansrilanka.org කියන්නේ අපේ website එක සහ Instagram එක යෑන් ශ්‍රී ලංකා අපි contact number එකක් දායි අපේ යෑන් අංකය. එතකොට ඒකට කතා කරන්න මධ්‍යසාරා මන්ත්‍රී වතුරුතු මධ්‍යස්ථානය කියන්නේ ඇඩික් ශ්‍රී ලංකා කියන Facebook page එකට ගිහිල්ලා message එකක් දැම්මත් යෑන් එකට ඔයාලව සම්බන්ධ කරයි අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. මේ ලංකාව ඇතුලේ 3000කට 4000කට අධික තරුණ තරුණියෝ ඔයගොල්ලෝ වගේම තරුණ තරුණියෝ පිරිසක් අපිත් එක්ක එකතු වෙලා දැන් වැඩ කරනවා සහ අපිත් එක්ක එකතු වුණා නැතත්
කිසිම කෙනෙක්ට ඔයාලව අන්දන්න දෙන්න එපා සහ ඇඳෙන්න එපා. ඔයාලා අන්දන්න ඇඳෙන්න ගියපුවම තමයි දේශපාලනඥයෝ වේවා සමාගම් වේවා අපිව කඩේ යවන්නේ. අපි ඔලු ටිකට ගෙදර ජොබ් එකට ගෙදර හදාගන්න ගමේ පාරට ලයිට් දාගන්න නම් දේශපාලඥයන්ට ඡන්දෙ දෙන්නේ. ඒ දේශපාලඥයට අවස්ථාව ඕන තරම් තියෙනවා. ඒ ටික විකුණ ඒ මස් කට්ට පෙන්න අපෙන් වැඩ කරනවා. හරි. ඉතින් බොහොම හරවත් කතිකාවතක් ගොඩනගන්න එකතු වුණා කවිඳු ගණේගම ශ්‍රී ලංකා තරුණ ක්‍රියාකාරී ජාලයේ ව්‍යාපෘති සම්බන්ධීකාරක. ඉතින් තරුණයින් වැඩ කරන තරුණයෙක්. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. සරලවම සමාලෝචනය කරමු. තමන් වෙන්න. තමන්ව තව කෙනෙකුට පාලනය කරන්නට දෙන්න එපා. තමන් වුණහම තමන්ට ඕන දේ තමන්ට රිසියරින් කරන්නට. තමන්ගේ මේ මොන හරි ස්ට්‍රෙස් එකක් තියෙනවා නම් පීඩාවක් තියෙනවා නම් වෙනත් පානයකට වෙනත් මොනවා හරි සුළු දෙයකට දෙන්න එපා. ඒක වෙනස් කරන්න. පරිසරය වෙනස් කරන්න. ඒ සියලුම ප්‍රශ්න निराකරණය වෙවි. සමාගමකට හෝ වෙනත් පුද්ගලයෙකුට වෙනත් හස්තයකට ඒ දේ බාර දෙන්නට එපා. ඉතින් මේ පණිවිඩයත් එක්කම මම ආරාධනා කරනවා නෙත්මි ගමගේ සොයුරියට නිවාරණ ව්‍යාපෘති ලේකම් කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය නියෝජනය කරමින් ඉතින් නෙත්මි සහෝදරයට ආරාධනය කරනවා ස්තුති කතාව සිද්ධ කරන්නට. සියලු දෙනාගෙන්ම අවසරයි. අද දවසේ මේ මොහොතේ මට නියමිත වෙලා තියෙන්නේ නිවාරණ ව්‍යාපෘතියේ දෙවැනි අදියර මේ ආකාරයෙන් සාර්ථකව අවසන් කර ගැනීමට සහාය දක්වූ ඔබ සියලු දෙනාට ස්තුති කිරීමේ අවස්ථාව. ඉතින් ප්‍රථමයෙන්ම අද දවසේ අප වැඩසටහනේ දේශකවරයා වශයෙන් කටයුතු කළේ කවිඳු ගණේගම ශ්‍රී ලංකා තරුණ ක්‍රියාකාරීන්ගේ ජාලයේ ව්‍යාපෘති සම්බන්ධීකාරක. කවිඳු ඔබට බොහොමත්ම ස්තුතියි. අපි බලාපොරොත්තු වුණාටත් වඩා සාර්ථක ආකාරයෙන් අද දවසේ අපේ වැඩසටහන මෙහෙයුවාට. ඉතින් අපේ සම වයසේ කෙනෙක් විදියට පුද්ගලයෙක් විදියට ඔබත් සමග මේ වගේ වැඩසටහනක් මෙහෙයවන්නට ලැබීම සිදු කරන්නට ලැබීම අපිටත් සතුටක්. ඒ වගේම තමයි ඔහුව අද දවසේ මේ වැඩසටහනට අපිට සම්බන්ධීකරණය සිදු කරේ මද්‍රව්‍ය තොරතුරු කාර්යාංශයේ නිලධාරී අමරනාත් මහතා. ඔහුටත් ස්තුතිවන්ත වීමට මම මේක අවස්ථාවක් කරගන්නවා. ඒ වගේම තමයි අද වැඩසටහන ආරම්භයේ සිට අවසානයේ දක්වාම ඉතාමත් සැලසුම් සහගත ආකාරයෙන් මෙහෙයවන්නට අපේ ආරාධනය පිළිගෙන නිවේදකයෙක් වශයෙන් පමණක්ම නෙමෙයි නීති ශිෂ්‍යයෙක් වගේම වෛද්‍ය ශිෂ්‍යයෙක් වශයෙන් අතිශය කාර්යබහුල පුද්ගලයෙක් වුණත් අපේ ආරාධනය නිහතමානීව පිළිගෙන අද දවසේ වැඩසටහන ඉතාමත් සාර්ථකව මෙහෙයවූ චරිත මිනිපුරාරච්චි චරිතයි. ඔයාලට බොහොම ස්තුතියි. ඒ වගේමයි අද දවසේ වැඩසටහනේ ආරම්භයේ සිට අවසානයේ දක්වාම විවිධ පාසල්වල විවිධ ප්‍රදේශවල විවිධ පාසල්වල විවිධ ශිෂ්‍ය ශිෂ්‍යාවන් විවිධ විශ්වවිද්‍යාලවල ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඒ වගේම වෘත්තිකයන් ඒ වගේම වැඩිහිටියන් තරුණීන් මේ වගේ විවිධ වයස් කාණ්ඩවල විවිධ වෘත්තීන් වල අධ්‍යාපනය හදාරන වෘත්තිමය කටයුතු කරන බොහෝ දෙනෙක් අපේ වැඩසටහනත් එක්ක දිගින් දිගටම සම්බන්ධ වෙලා හිටියා. ඉතින් ඔබේ සහභාගීත්වය තමයි අද අපේ වැඩසටහනේ සාර්ථකත්වය. බොහොම ස්තුතියි අපත් සමග අවසානයේ දක්වාම අඛණ්ඩව රැඳී සිටියාට. ඒ වගේම තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය මගින් මේ දිනවල බොහෝමයක් වැඩසටහන් සිදු කරගෙන යනවා මාර්ගගත ක්‍රමවේදයන් ඔස්සේ. ඒ වැඩසටහන් සමගත් සහභාගී වෙන්න ඔබේ දැනුම ආකල්ප වගේම දැනුවත්භාවය වර්ධනය කරගන්න කියන ආරාධනයත් එක්ක කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජයේ නිවාරණ ව්‍යාපෘති කමිටුව වෙනුවෙන් සහ සමස්ත කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය වෙනුවෙන් ඔබ සියලු දෙනාට නැවත නැවතත් ස්තුතිවන්ත වෙන ගමන්ම මම නිහඬ වෙන්න බොහොම ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි නෙත්මි. ඉතින් මමත් ස්තුතිවන්ත වෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජයට මට මාගෙන විශ්වාසය තියලා මට ආරාධනය කිරීම පිළිබඳව මෙවන් වූ සාකච්ඡාවක් මෙහෙවන්නට. ඉතින් තරුණයන් විදිහට අපි සියලු දෙනාම උනන්දු වෙන්න ඕනේ, උද්‍යෝගීමත් වෙන්නට ඕනේ. මේ සමාජයේ මොනවා හරි අහිතකර දෙයක් සිද්ධ වෙනවා නම් අපේම සහෝදර සහෝදරයන් වෙනුවෙන් කෙරට එන්නට. ඉතින් කවිඳු ගණේගම ශ්‍රී ලංකා තරුණ ක්‍රියාකාරී ජාලයේ ව්‍යාපෘති සම්බන්ධීකාරක සහෝදරයාට දෙයින්ම ස්තුතිවන්ත වෙනවා සහ අපි සියලු දෙනාටම හොඳ අවබෝධයක් ගන්නට පුළුවන් වුණා. ඉතින් පෙබරවාරි 14 ආදරවන්තයින්ගේ දවසේ අපි අපේ සමීපත වීමට ලෙන්ගත් වෙමු. ප්‍රේමවන්තයා ප්‍රේමවන්තී කියන පටු අර්ථකථනින් බැහැර වෙලා අපි අපේ අම්මට තාත්තට නංගිට මල්ලිට අක්කට අයියට දුවට පුතාට සහෝදරයාට සහෝදරියට යෙහෙලියට යහළුවාට සියලු දෙනාටම ලෙන්ගත් වෙමු. අපිව තවත් කෙනෙකුට පාලනය කරන්න දෙන්න එපා. අපි වෙමු.
අපි අපේ අනාගතය සාර්ථක කරගමු. ඉතින් සියලු දෙනාටම සුබ දවසක් සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරමින් අපි අදට නියමිත නිවාරණ මතින් නිදහස් සෞභාග්‍යමත් දේශයක් උදෙසා ලියෝ දිස්ත්‍රික් 306 C1 කොළඹ විශ්වවිද්‍යාල ලියෝ සමාජ විසින් දියත් කරන ලබන දෙවන අදියර මෙතකින් නිමාවට පත් කරනවා. ඒ වගේම තෙවන අදියර පුනරුත්ථාපනය පිළිබඳව තවත් බොහෝ කරුණු කාරණා එක්ක බොහොම සැලසුම් සහගතව ගමන් කරන ව්‍යාපෘතියක්. ඉතින් තෙවන අදියරත් ඉදිරියේදීම බලාපොරොත්තු වන්නට සාර්ථකව නිමා වුණු පළමුවන අදියර ඒ වගේම දෙවන අදියරත් අපි සාර්ථක කරගන්නට යෙදුණා. ඉතින් තුන්වන අදියරේ සාර්ථකත්වය අපි බලාපොරොත්තු වෙනවා. තරුණයින් විදිහට අපි සමාජයට යම් කිසි දෙයක් කරන්නට පුළුවන් නම් එයයි අපේ පැතුම විය යුත්තේ. ඉතින් සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් ඒ වගේම ජයග්‍රාහී දවසක්.